Then, මම මේකේ තිබ්බ ප්‍රශ්නේ තිබ්බ ඒවා ටික සාකච්ඡා කරානේ. ඒ කියන්නේ ප්‍රශ්නේ තිබ්බ උත්තර ටික ඒවා ටික කිව්වා. දැන් එතකොට ඔයගොල්ලෝ තව දැනගෙන ඉන්න ඕනේ බහිෂ්ක්‍රාවය කියන්නේ මොකද්ද කියලා. හරිද? බහිෂ්ක්‍රාවය කියන්නේ මොකද්ද කියලා දැනගෙන ඉන්න ඕනේ. එතකොට බහිෂ්ක්‍රාවය කියන්නේ පරිවෘත්තීය ක්‍රියාවලියේ නිපද වෙන සිරුරට අනවශ්‍ය ද්‍රව්‍ය දේහෙන් පිටකිරීම. يعني අනවශ්‍ය ද්‍රව්‍ය ප්‍රයෝජන ද්‍රව්‍ය දේහෙන් පිටකිරීම. හරිද? බහිෂ්ක්‍රාවය කියන්නේ පරිවෘත්තීය ක්‍රියාවලියේ නිපද වෙන ඒකත් ඕන ලියාගන්න. ඔබලා ලියාගන්න. අනකටම බහිෂ්ක්‍රාවය යන පරිවෘත්තීය ක්‍රියාවලියේ නිපද වෙන දේහට නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය. නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය තුනේ බැල්කේ. ඒකට බයන්තර බහිෂ්ක්‍රාවී ද්‍රව්‍ය ටික තිබ්බනේ. මොනවද? මුත්‍රා තිබ්බා, දහඩිය තිබ්බා, ආයේ ප්‍රාශ්වාස වාතය තිබ්බා. දැන් ප්‍රාශ්වාස වාතය ඕනේද අපිට? නෑ. මේක නිෂ්ප්‍රයෝජන. ඊට පස්සේ ආයේ තිබ්බමන මුත්‍රා. මුත්‍රා ඕනේද? මුත්‍රා ඕනේ නෑ. දහඩිය ඕනෙත් නෑ. ඒව දේහෙන් පිට කරා. දැන් ඔව පරිවෘත්තීය ක්‍රියාවලදී නිපදවන ඒවා කියලා කියනවා. පරිවෘත්තීය ක්‍රියාවලදී නිපදවන ඒවා කියපුවම මොනවද පරිවෘත්තීය ක්‍රියාවලදී කියන්නේ? ජීවි සෛල තුළ නිපදවන සියලු ක්‍රියා. ජීවි සෛල වල දැන් කාබන් ඩයොක්සයිඩ් හැදෙන්නේ කොහොමද? දේහය ඇතුළට ගිහිල්ලා දේහය ඇතුලේ ශක්තිය දැන් දේහ චුරය ඇතුළේදී අවයව වලින් ශක්තිය මේ ඔක්සිජන් අරගෙන කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා. හරිද? බාහිර ශෝෂණය, අභ්‍යන්තර ශෝෂණය කියලා දෙකක් තියෙනවානේ. බාහිර ශෝෂණය කියන්නේ මොකද්ද? බාහිර ශෝෂණය කියන්නේ අපේ පෙනහැලි මේ වාතය ඇතුළට කරන හුවමාරු. හරිද? බාහිර ශෝෂණය කියන්නේ පෙනහැලි වල ගර්ත තියෙනවානේ. හරිද? පෙනහැලි වල අවසානයේ ගර්ත තියෙනවා. පෙනහැලි වල බෙදලා ගිහලා අන්තිම ගර්ත තියෙනවා. ඌ ඇතුලේ තමයි කාබන් ඩයොක්සයිඩ් ඔක්සිජන් හුවමාරු වෙන්නේ. ඔන්න ඔය බාහිර ශෝෂණය කියන්නේ ඔන්න ඔය හැල්. ඊට පස්සේ අභ්‍යන්තර ශෝෂණය කියන්නේ රුධිරයේ තියෙන රුධිරය දැන් හෘදයෙන් රුධිරයට ඔක්සිජන් ලබා දෙනවා. හරිද? හෘදයෙන් රුධිරයට ඔක්සිජන් ලබා දෙනවා. දැන් පෙනහැලි වලින් ඔක්සිජන් ලබා දෙනවා. ඊට පස්සේ හෘදය මගේ මුළු දේහය පුරාම ගෙන යනවා. හරිද? පෙනහැලි වල ඔක්සිජන් දුන්නම දේහය පුරාම රැගෙන යනවා. ඒ හින්දා ඒ යන රුධිරය අවයව වලට ගිහිල්ලා අවයව කරා ළඟා වෙලා අවයව වලට ඔක්සිජන් දීලා, හරිද? අවයව වලට ඔක්සිජන් දීලා අවයව වලින් කාබන් ඩයොක්සයිඩ් ගන්නවා. හරිද? ඒ කියන්නේ අපේ බාහිර ශ්වසනය තියෙන්නේ ඒකේ අනිත් පැත්තේ. බාහිර ශ්වසනය තියෙන්නේ මොකද්ද? අපි ඔක්සිජන් අරගෙන කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා. අපි රුධිරයටනේ ඔක්සිජන් ගන්නෙ. එතකොට මෙතන අභ්‍යන්තර ශ්වසනයේදී වෙන්නේ අපේ රුධිරයේ ඉඳන් ඔක්සිජන් අවයව වලට ගිහිල්ලා අවයව වල කාබන් ඩයොක්සයිඩ් රුධිරයට එන එක. හරි? දෙක අනිත් පැත්ත වෙන්නේ. හරි? දැන් එතකොට පරිවෘත්තීය ක්‍රියා කියන්නේ අන්න ඕවා. ඒ කියන්නේ ජීවිත සෛලවලදී කාබන් ඩයොක්සයිඩ් හැදෙනවා. ඊට පස්සේ දැන් ඔය ජීවි සෛල වෙන්න ඕනේ. දැන් මල බහිෂ්ක්‍රාවී ද්‍රව්‍යයක් වෙන්නේ නැත්තේ ඇයි කියලා කියනවා. හරි? මල බහිෂ්ක්‍රාවී ද්‍රව්‍යයක් නෙමෙයි. ඇයි ඒ මල බහිෂ්ක්‍රාවී ද්‍රව්‍යයක් වෙන්නේ නැත්තේ? මල ජීවි සෛල තුල නිපද වෙනවා නෙමෙයි හින්දා. හරිද? මල කියන්නේ අපි මෙව තියෙනවනේ ආහාර. ආහාර ජීර්ණය කරලා ජීර්ණය වෙච්ච කොටස් තමයි මල කියලා කියන්නේ. හරිද? මල ද්‍රව්‍ය ලෙස පිට කරන්නේ ඒවා. එතකොට ඔය මලවල වර්ණක තියෙනවා. හරිද? ඔන්න ඔය වර්ණය ලබා දෙන්නේ මලත් එක්ක පිට කරන පිත්ත වර්ණක. පිත්ත වර්ණක නිපදවන්නේ කොහෙන්ද? පිත්ත වර්ණක නිපදවන්නේ අක්මාවල. හරිද? එයා පිත නිපදවන්නේ ඔන්න ඕවා එකතු වෙනවා. හරිද? ග්‍රහණයේදී එකතු වෙන්නේ. එතකොට ඒකත් මතක තියාගන්න ඕනේ. මම කියන ඒවා කොහෙන් හරි ඔය කෑලි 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 ලියාගන්න. හරිද? තැනින් තැන ඒකේ ලියන ඒවා ලියන්න. හරිද? ඒක ලියන ඒවා ටික ලියාගන්න. එතකොට ඔයගොල්ලන්ට මතක් වෙනවා නෑ හිත අක්මාවෙන් නිපදවන්න. හරිද? අපි කිව්වනේ හිත නිපදවන්න කොහෙන්ද? අක්මාවෙන් කියලා කිව්වා. ඔය පිත හින්දා තමයි මල පිත මලත් එක්ක එකතු වෙලා තමයි යන්නේ. එතකොට පිත නිපදවන්නේ කොහෙද? පිත නිපදවන්නේ මොකද්ද? ජීවි සෛල තුල. හරිද? අක්මාවේ සෛල, අක්මා සෛල තුල තමයි පිත නිපදවන්නේ. ඒ හින්දා පිත උතන බහිස්රාවි ද්‍රව්‍යයක්. ඒ මල බහිස්රාවි ද්‍රව්‍යයක්ද? නෑ. ඒ හින්දා මල බහිස්රාවි ද්‍රව්‍යයක් නොවුනට මලත් එක්ක පිටවල පිත බහිස්රාවි ද්‍රව්‍යයක් විදියටයි අපි සලකන්නේ. දැන් අපි උතනදී වුක්ක කොටස කතා කරද්දී වුක්කයක ව්‍යුහමය කෘත්‍ය මේකගේ මොකද්ද? වුක්කාණුව කියලා ගන්න. හරිද? වුක්කයක ව්‍යුහමය හා කෘත්‍ය මේකගේ. දැන් අපි ජීවීන්ගේ ව්‍යුහමය කෘත්‍ය මේකගේ මොකද්ද?
ජීවිගේ බිහමයක් පුත්තේ මේ එකගේ සයිලයි. ඒවා ලියන මේ කොලේ ඔබලුත් ලියාගෙන යන කොලේ මේ ගොටක කොහෙන් හරි නෑ. එතර මම මේ වටේ ඔක්කොම පැහැදිලි කරගෙන යන්නේ. එතකොට ඔයගලන්ට ආයේ දැන් මෙව කරද්දි තින් ඇහෙනවනේ. මතක නැති වුණත් ආයේ ඇහෙනු. හරිද? ඇහෙද්දි ඊට පස්සේ ඔබ හිතේ ගබඩා වෙලා ඊට පස්සේ ඔන්න විභාග වෙලාවට ඔබ ඉතින් ආයේ ඇහිලා එළියට එන්න පුළුවන්. හරිද? වුක්කාන්. හරිද? වුක්තයක විභුමහා කෘත්‍යමේකගේ වුක්කාන්. ඔය එතකොට මුද්‍රා නිපද වෙන්නේ වකුගඩු. වකුගඩුනේ වුක්ක කියන්නේ වකුගඩු වල තියෙන මේ වුක්කානු තුල. හරි, වුක්කානු තුල තමයි මුද්‍රා නිපද වෙන්නේ. එතකොට රුක්කානුවක විභය ගත්තොත්, හරිද, රුක්කානුවක විභය ගත්තොත් මෙන්න මෙහෙම මෙහෙම කෝප්පයක් වගේ දිනවා, ආයෙත් මෙහෙම නාලයක් තියෙනවා, මෙහෙම ඇටට ගිහින් තියෙන එක මෙහෙම ගා තියෙනවා. අය හරිද, ඔන්න ඔහම තමයි රුක්කානුවක විභය තියෙන්නේ. හරිද, එතකොට මෙන්න මෙතන කේශනාලිකා ගුලියක් තියෙනවා, මෙතන රුධිර නාල දෙකක් එනවා. මෙන්න මේ රුධිර වාහිනියයි මේ රුධිර වාහිනිය අතර වෙනසක් තියෙනවා. කේශනාලිකා මේ රුධිර කේශනාලිකා වල වෙනසක් තියෙනවා. මෙන්න මේක. දැන් මේ වුක්කානුව සංනික්ෂිය. අන්වික්ෂිය. හරිද? මෙව විශාල ප්‍රමාණයක් තියෙනවා අන්වික්ෂිය. හරිද? ඒ කියන්නේ ඇහැට පේන්නේ නැහැ. මෙව. හරිද? මේ රුධිර නාල මේක අභිවාහි ධමනිකා. අභිවාහි ධමනිකා. මේක අපවාහි ධමනිකා. හරි, අපවාහි ධමනිය නැත්නම් ධමනිකා. හරි, දැන් ඒතකොට අභිවාහි කියන රුධිරය ඇවිල්ලා අපවාහිනියකින් පිටවෙනවා. හරි, අපනයනය කරනවා කියන එකෙන් මතක තියාගන්න ඕන. පිට කරන එක අපවාහි කියන්නේ විතර, අභිවාහි කියන්නේ කියන්නේ පැත්ත. ඒ කියන්නේ ඇතුළේ. මේක ගුච්චිකාර රුධිර නිකේශනාලිකා ගුලිය තමයි ගුච්චිකාර කියන්නේ. මේක ඔයගොල්ලෝ ඇදලා තියාගන්න. මේ මොකක්ද ඒතකොට මෙන්න මේ හැඩය තියෙන මොකක්ද කියලා අහුවා. මේ තමයි උක්කාන. හරි, ඔය උක්කාන ඒක උක්කේක විභවය කෘත්‍ය මේක. මේක ගුච්චිකාව, මේක බ්‍රෝමන් ප්‍රාග. මේක ගුච්චිකාව, මේක බ්‍රෝමන් ප්‍රාවණය. බ්‍රෝමන් ප්‍රාවණය මේක මේක මේ දෙක එක වගේ. හරිද, මේ දෙක එක වගේ. හරිද, මේවා සංවලිතයි. ඒ කියන්නේ මෙහෙම නැමිලා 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 ගිහිල්ලා තියෙන්නේ සංවලිතයි. මොනවද සංවලිත උනාට? මේක අවිදුර මේක අවිදුර සංවලිත නාලිකාව. හරිද? එතකොට දැන් එතකොට මේක මොකද්ද? මේක අවිදුර සංවර්ධන නාලිකාව. මේක විදුර සංවර්ධන නාලිකාව. මේක අවිදුර සංවර්ධන නාලිකාව. මේක විදුර සංවර්ධන නාලිකාව. අවිදුරයි කියන එකේ තේරුම උගලට ගන්න පුළුවන්. අවිදුරයි කියන්නේ නිකන් ළඟයිනේ, දුර නෑ. අවිදුරයි කියන්නේ විදුර කියන එකේ අනිත් පැත්තනේ. ඒ කියන්නේ මේ මුච්චිකාවට මේක ඈතින් තියෙන්නේ. හරි, මුච්චිකාවට ඈතින් ඉන්න විදුරයි කියලා ගන්නවා. මේ මුච්චිකාවට ළඟින් අවිදුරයි කියලා ගන්නවා. මේක මොකද්ද? හෙන්ලේ කුඩු. යූ හැඩේට තියෙන්නේ හෙන්ලේ කුඩු. මේ යූ හැඩේට තියෙන්නේ මොකද්ද? හෙන්ලේ කුඩු. හරි, එතකොට ඔබ තමයි උක්කානුවක් කියලා කියන්නේ. මේ උක්කානුවේ තමයි මුත්‍රා නිපදවෙන්නේ. හරි, මෙහෙන් ඉන රුධිරේ පෙරිලා මේක දිගේ ගිහිල්ලා ආය රුධිර මේ කේශනාලිකා මෙව්වත් වල රුධිර කේශනාලිකා ගිහිල්ලා තියෙනවනේ මේව වටේ. ඒ වලට ආය රුධිරේ ඒ වල තියෙන සංඝටක දීලා මෙතනින් මුත්‍රා හැදලා පිටවෙනවා. හරි, ඊට පස්සේ ශෝණියට යනවා මුත්‍රි. හරි, ඔන්න ඔක තමයි. එතකොට වුක්කයක කොටස් ටික වුක්කානුව. හරි, උදාහරණේ මම කිව්වනේ. මොකද මම දැන් ප්‍රශ්නේ විතරක් නෙමෙයි මම සාකච්ඡා කරන්නේ. ප්‍රශ්නෙට එනයි. ඒ කියන්නේ ප්‍රශ්නේ දැන් මේ මොකද වුක්කයක විභවමාන කෘත්‍යය මේකේ මොකද්ද කියලා එකක ඇහුවොත්. හරි, වුක්කයක විභවමාන කෘත්‍යය මේකේ මොකද්ද කියලා වෙන පේපර එකක ඇහුවා. ඔයගලන්ට මතක් වෙන්න ඕනේ මොකද්ද උක්කානු කියලා. අන්න ඒක එහෙම මතක් වෙන්න තමයි පොඩ්ඩක් අර වටෙත් එක්ක කියලා යන්නේ. ඔගොල්ලේ කොටක් නියගන්න. එතකොට දැන් මේක කරපුවම දන්නේ තව පේපර එකක් කරා වගේ. මේක විතරක් උත්තරේ කරනවට වඩා තව පේපර එකක් කරා වගේ. එතකොට මේ පේපර දෙකක තුනක තියෙන ප්‍රශ්න ඕනනම් අහවනවා. ඕන්න ඒකනේ. එතකොට දැන් තව පේපර එක අහුවොත්
මේක අර වාක්‍ය දීලා ඇහුවොත් මල බහිස්රාවේ ද්‍රව්‍යයක් නොවන්නේ කියලා එක්කෝ මේක කරුවත් ඒ සජ්ජට් එක හරි එස් එක හරි ඒක ලියා ගන්න පුළුවන්. මොකද මල ජීවි ශෛලිය තුළ නිපද වෙන එකක් නෙමෙයි හින්දා පරිවෘත්ති ද්‍රව්‍යයක් නෙමෙයි. හරි, ඊළඟට දෙවෙනි ප්‍රශ්න. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ මොකද? පීඩනයේ එකක යහන. දැන් මෙන්න මේක ඔයගොල්ලෝ අර කොලේ ලියව. මේක මෙතන තියා ගන්න. හරි, ඉස්සෙල්ලා දැන් පීඩනය. අපි පීඩනයේ සමීකරණය කිව්වොත් පීඩනය සමානයි යොදන බලය. අර බල නිකම් බලය බෙදීම වර්ග බලය කිව්වත් තවුලක් නැහැ. හරි, යොදන බලය කියන්නේ යොදන බලයක් යොදන බලය බෙදීම වර්ග බලය. මේක අමරු ඉස්සෙල්ලා ගන්නේ ලම්බකව. හරිද? පෘෂ්ඨයට ලම්බක වර්ග බලය. පෘෂ්ඨයට ලම්බක බලය තමයි අපි මෙතනින් ගන්න. හරි, දැන් අපි කියමුකෝ මෙන්න මෙහෙම පෘෂ්ඨයක් තියෙනවා. හරි, මේ මොකක්ද මේ මතු පිට. හරි, මේ මතු පිටට F කියලා බලයක් දෙනවා. F කියලා බලයක් දෙනවා. මේකේ වර්ග බලය. හරි, වර්ග බලය කියලා ගන්න. එතකොට පීඩනය කියන්න පුළුවන් මොකද්ද? බලයට අපි F කියලා ගත්තොත් වර්ග බලය A නම් P සමානයි පීඩනයේ T. P සමානයි F බෙදීම A. නැත්තම් ඔයගොල්ලෝ මතක තියාගන්න හැමෙස පීඩනය සමානයි බලය බෙදීම වර්ග බලය. මොකද ඔයගොල්ලන්ට මේ දෙක මතක නැති වුණොත් ඉංග්‍රීසි මේකේ ඉංග්‍රීසි එකේ නම් දෙක මතක නැති වුණොත් ඔයගොල්ලන්ට පීඩනයේ සමානයි බලය බෙදීම වර්ග බලය කියලා මතක තියාගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් ඒක හදාගන්න. දැන් ඔයගොල්ලෝ ඉතින් මාර කිව්වනේ කොලේ ඒ හීනේ දීවක් ගන්න කියලා. ඒ කොලේ දෙක නමලා ඒක ලියන්න කියලා. ඒක එක දාලා ලියන්න මේක. පීඩනයේ සමානයි බලය බෙදීම වර්ග බලය කියන්නේ. ලියන. එතකොට ඒක විතර ඔයගොල්ලන්ට සමීකරණයක් එක්කව වුණා පාඩම් කරලා. මේක මතක නැති ඇති. එතකොට ඒක එක්කව වුණා. මතකයි නවුල නැහැ. ඒක ගියා නෑ බලන්න. එතකොට වෙනවා. දැන් හිතන පීඩනයේ මොකක්ද අහන්නේ මෙතන? ඒකක. බලයේ ඒකක අපි බලය සාමාන්‍යයෙන්ම ඉන්නේ මොන වලින්ද? නිව්ටන් වලින්. හරි. බලය සාමාන්‍යයෙන්ම ඉන්නේ නිව්ටන් වලින්. බලය නිව්ටන් වලින් මනින්දී. ඊළඟට වර්ග බලයම ඉන්නේ වර්ග මීටර්ස්. හරි. වර්ග බලයම ඉන්නේ වර්ග මීටර්ස් වලින්. බලය නිව්ටන් වලින් මනිනවා වර්ග බලය වර්ග මීටර්ස් වලින් මනිනවා. ඕකේ, ඔයගොල්ලෝ දර්ශකවල ඉගෙනගෙන තියෙනවා නේද? බෙදීමකට යටින්. හරි, ගණන් වල දර්ශකවල ඉගෙන තිනා බෙදීමකට යටින් තියෙන එකට මෙතන ධන දර්ශකයක් නම් ඒක බෙදීමෙන් උඩට ගද්දි ඍණ දර්ශකයක් වෙනවා. ඍණ දර්ශකයක් තිබ්බොත් ඒක ධන දර්ශකයක් වෙනවා. හරි, මෙතන ධන දර්ශකයක් තියෙන්නේ. අපි ඒක දැන් මේක ඔක්කොම තනි පදයක් විදිහට ගන්න. මේක දැන් දෙකක් වගේනේ තියෙන්නේ. ඔක තනි එකක් විදිහට ගන්න ඕනේ. තනි එකක් විදිහට ගද්දි මේක උඩට ගන්න. ඒක ධන දර්ශකයක් තියෙන එක extra ධනනේ. ඕක ඍණ වෙනවා. එන්නේ ඍණ දෙක වෙනවා. හරි, ඍණ වෙන්නේ යන්නේ හින්දා මේ පල්ල හැදෙන්නේ උඩට ගන්න හින්දා. මේක යටේ උඩට ගන්න මේක සාමාන්‍ය වෙන්නේ නේද? දැන් මේක ධන දර්ශකයක් නැති කරන්න ඕකට ඍණ දර්ශකයක් දාන්න. ආයෙ යටට හර මේ හරයට කරපේක ලවයටත් කරන්න ඕනේ. හින්දා ඍණ දෙකෙන් තව ආයෙ වැඩි කරනවා උඩ එකට. එතකොට මේකට මේක කැපෙනවා. හරි, මොනවා තමයි අපි අර යටේ කුඩර ගන්නවා කියලා කරන්නේ. මේක ධනට ඍණ කැපිලා මේ උඩේ විතරක් ඉතුරුනා. ඒක තමයි එතකොට මේ. හරි, එතකොට පීඩනය එක පිළිගන්න මේක. ඔයගොල්ලෝ එතකොට උත්තරේ දැන් හදද්දී මෙන්න මේක ලියන්න ඕනේ. ඕන ලියා ගන්න එහෙම. හරිද? එහෙම ලියා ගන්න. මේ දැන් උත්තරේ ප්‍රශ්නේ ලියලා පීඩනය එකක මොකද්ද කියලා අහලා අනේ පීඩනය කියලා මේක ලියලා මේකයි මේකයි මේ. ඔන්න මේකත් ලියන්න. මේක ලියලා මේකත් ලියන්න. අර මං කිව්ව කොලේ නීනි කොලේ ලියද්දි මේක විතරක් ලියන්න. මේකයි ඔන්න එකකයි කියලා මේක දාන්න. තව පීඩනයේ තව එකක ඇතුළු. පීඩනයේ එකක පැස් කර. හරි, එන්නේ බින දෙක නැත්තම් පැස් කර. පැස් කර කියන්නේ විද්‍යාත්මක විද්‍යාඥයාගේ නම තමයි පැස් කර කියලා කියන්නේ. හරි, පීඩනයේ මලදී වර්ගඵලය ඒකේ එන්නේ බින දෙක පැස් කර කියලා ගන්න. එතකොට ඒක උත්තරේ මොකද? දෙක. හරි, ඊළඟට තුන්වෙනි එක. හයිඩ්‍රජන් හා ඔක්සිජන් පරමාණු දෙකට එක අනුපාතයෙන් සංයෝජනය වී ඇති ජෛව අණු වර්ගය කුමක්ද? ජෛව අණු. එතකොට අපි මෙතනදී අරක කතා කරා. ඊළඟට ජෛව අණු. ඊළඟට ජෛව අණු. දැන් ඔයගලන්ට පොතේ හරි ජෛව අණු වර්ග හතරක් ගැන ඉගෙන ගන්න තියෙනවා. ජෛව අණු වර්ග හතර. ජෛව අණු වර්ග
අතරක් තියෙනවා. මේක ඇදේ ගැහුවේ කමන්නේ. ඔබ තව කයක් ඉඳලා තිබ්බා. හරි, ජෛව අණු වර්ග හතරක් ගැන ඔයගොල්ලෝ කතා කරමු. මොනවද? ඔකේ දීලා තියෙන හතර වර්ග ගැන තමයි කතා කරමු. මොනවා? කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ්, ප්‍රෝටීන්, න්‍යූක්ලෙයික් ආම්ලස්. හරි. මම ගාන කැපීම් යනවා. කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, ලිපිඩ්, න්‍යූක්ලෙයික් ආම්ල. ඔයගොල්ලෝ හරි නේද? න්‍යූක්ලෙයික් ආම්ල කියලා දිගටම නියම. හරි. දැන් එතකොට මෙවුවා ඔයාල කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, ලිපිඩ්, න්‍යූක්ලෙයික් ආම්ලනේ. දැන් ඔයාල වල මොකක්ද අහන්නේ? හයිඩ්‍රජන් ඔක්සිජන් අනුපාත. ඉස්සෙල්ලා අපි බලමු මේක මොනවද කියලා, සංඝටක කියලා. හරි. කාබෝහයිඩ්‍රේට් වල, ප්‍රෝටීන් වල, ලිපිඩ් වල, න්‍යූක්ලෙයික් ආම්ල වල තියෙන සංඝටක මොනවද කියලා බලමු. හරි. පිළිපිඩ වල දාන්න. ඕකේ, පිළිපිඩ වල. එතකොට පැහැදිලි කරන්න දෙයි. කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ්, ප්‍රෝටීන්, න්‍යූක්ලෙයික් ආම්ල. නේ, කාබෝහයිඩ්‍රේට් ගත්තම කාබෝහයිඩ්‍රේට් වල මොනවද තියෙන්නේ? කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන්. කාබෝහයිඩ්‍රේට් වල තියෙනවා කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන්. ලිපිඩ වල තියෙනවා කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන්. හරිද? ලිපිඩ වල තියෙනවා කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන්. ලිපිඩ වල තියෙනවා කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන්. එතකොට ප්‍රෝටීන් වල තියෙනවා කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් හා සල්ෆර්. ප්‍රෝටීන් අර ප්‍රෝටීන් වල තියෙනවා කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් හා සල්ෆර්. මේ ප්‍රෝටීන් වර්ගය තමයි එන්සයිම කියන්නේ. හරිද? ප්‍රෝටීන් වල ප්‍රෝටීන් තමයි එන්සයිම කියන්නේ. සියලුම එන්සයිම ප්‍රෝටීන්. හරි. සියලුම එන්සයිම ප්‍රෝටීන්. හැබැයි සියලුම ප්‍රෝටීන් එන්සයිමද නැහැ. අන්න ඒකත් උනන ලියන්න. සියලුම එන්සයිම තමයි ප්‍රෝටීන වෙන්නේ. හරිද? සියලුම එන්සයිම ප්‍රෝටීන වෙන්නේ. ඒක අනිත් පැත්ත නෙමෙයි. ප්‍රෝටීන මේ එන්සයිමයි ප්‍රෝටීන වෙන්නේ. සියලුම එන්සයිම ප්‍රෝටීන වෙන්නේ. හරි. එතකොට න්යූක්ලෙයික් ආම්ල වල තියෙනවා කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් හා ෆොස්ෆරස්. න්යූක්ලෙයික් ආම්ල වල තියෙනවා කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් හා ෆොස්ෆරස්. මේක න්‍යූක්ලෙයික් ආම්ල නැත්නම් න්‍යෂ්ටික ආම්ල කියලා කියනවා. හරි. න්‍යෂ්ටික ආම්ල කියලා කියනවා. දැන් එතකොට මෙන්න මේ දෙක කාබෝහයිඩ්‍රේටයි ලිපිඩයිනි. ද ප්‍රශ්නේ දෙකට කණුපාතය ගැන අහනවානේ. හරි. කාබෝහයිඩ්‍රේටයි ලිපිඩයි, කාබෝහයිඩ්‍රේටයි ඔක්සිජන් දෙකේම තියෙනවා. එතකොට මේකේ කාබෝහයිඩ්‍රේට වල කාබන් ඔක්සිජන් අනුපාතය, හයිඩ්‍රජන් ඔක්සිජන් අනුපාතය 2:1. ඒ කියන්නේ ඔක්සිජන් එකකට හයිඩ්‍රජන් අණු දෙකක් තියෙනවා. එන්නේ අනුපාතයට තමයි තියෙන්නේ. අපි බලමු දැන් ග්ලූකෝස් අණු. ග්ලූකෝස් අණු ගත්තොත් හරි. ග්ලූකෝස් විතර පේනවා ලිබෝ. මෙතන නේද? ග්ලූකෝස් ගත්තොත් C6H 12 O 6. හරි. ග්ලූකෝස් එන්නේ C6H 12 O 6. දැන් මේකේ කාබන් ඕනේ. මේ දෙක ගුවන් ඔක්සිජන් හයිඩ්‍රජන් කියලා දෙනවා 12. ඔක්සිජන් 6. ඒ කියන්නේ ඔක්සිජන් එකක් තියෙදි මෙතන දෙකයි. ඒ කියන්නේ මේ වගේ දෙගුණයක් තියෙනවනේ. අන්න ඕක තමයි මේ. ඉතින් දැන් මේක මතක නැහැ කිව්වට මතක නැහැ කිව්වනම ඔකට මේක මතක තිබ්බනම්, මෙන්න මේක මතක තිබ්බනම් ඒකෙන් හදාගන්න පුළුවන්. එතකොට මේක මතක තියෙන කාබෝහයිඩ්‍රේට් වල විතරයි හයිඩ්‍රජන් ඔක්සිජන් අනුපාතය 2:1 වෙන්නේ. එතකොට ලිපිඩ වල කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් තියෙනවා. ඕකේ. අනුපාතය 2:1 වෙනවද? නැහැ. හරිද? ඇයි? මෙතන ලිපිඩ වලදී වෙන්නේ හයිඩ්‍රජන් ඔක්සිජන් අනුපාතය 2:1 නෙමෙයි. මෙතන ඔක්සිජන් ප්‍රමාණය හයිඩ්‍රජන්ට වඩා අඩු. කාබෝහයිඩ්‍රේට් වල තියෙන ඔක්සිජන් ප්‍රමාණයට වඩා අඩු. හරිද? ලිපිඩ වල ඔක්සිජන් ප්‍රමාණය කාබෝහයිඩ්‍රේට් වල, ඒක ලියාගන්න ඕන. තරුවක් දාලා ලිපිඩ වල ඔක්සිජන් ප්‍රමාණය කාබෝහයිඩ්‍රේට් වල ඔක්සිජන් ප්‍රමාණයට වඩා අඩුයි. හරි. ඒ කියන්නේ කාබෝහයිඩ්‍රේට් වල හයිඩ්‍රජන් දෙකට ඔක්සිජන් එකක් තිබ්බනම් මේකේ හයිඩ්‍රජන් දෙකට ඔක්සිජන් එකට වඩා අඩුෙන් තියෙන්නේ. හරිද? එහෙනම් ඒක කාබෝ ලිපිඩ වල ඔක්සිජන් ප්‍රමාණය කාබෝහයිඩ්‍රේට් ඔක්සිජන් ප්‍රමාණයට අඩුයි කියන්නේ
හයිඩ්‍රජන් කාබෝහයිඩ්‍රේට් වල හයිඩ්‍රජන් දෙකකට ඔක්සිජන් එකක් තිබ්බන ලිපිඩ වල හයිඩ්‍රජන් දෙකකට තියෙන ඔක්සිජන් එක කාටද වඩා අඩු. ඊළඟට මේ දෙක ප්‍රෝටීන් න්‍යූක්ලීයික් අම්ල. මේ වටේ පොඩ්ඩක් පැහැදිලි කර කර ගන්න. උන්ට ආයෝකෙන් වෙන ප්‍රශ්නයක් ආවත් උන්ට ඔයගලන්ට උත්තරේ මොකක් හරි කරගන්න පුළුවන්. ඒතකොට දැන් වෙන ප්‍රශ්නයක් ආව කියන්නකෝ. ජෛවාණු වල ෆොස්ෆරස් අඩංගු ජෛවාණු මොකක්ද කියලා. හරි ෆොස්ෆරස් අඩංගු ජෛවාණු මොකක්ද කියලා කියනවා. එතකොට ෆොස්ෆරස් තියෙන්නේ මොකද? ෆොස්ෆරස් තියෙන්නේ න්‍යෂ්ටික අම්ලද? අන්න ඒක මතකද? එතකොට ප්‍රෝටීන් වල තියෙනවා සල්ට්. ප්‍රෝටීන් වල සල්ට් තියෙනවා. න්‍යෂ්ටික අම්ල වල ෆොස්ෆරස් තියෙනවා. තව ඒ දෙකේම පොදුවෙන් තියෙනවා නයිට්‍රජන්. නයිට්‍රජන් තියෙනවා මොකද? ප්‍රෝටීන් න්‍යෂ්ටික අම්ල වල. ඒ දෙකේ වෙන වෙනම ප්‍රෝටීන් වල සල්ට් තියෙනවා. න්‍යෂ්ටික අම්ල වල න්‍යුක්ලික් අම්ල වල ෆොස්ෆරස් තියෙනවා. මේක එතකොට ඒ දෙකේ තියෙන වැදගත්කම. හරිද? අන්න ඒකයි ඒ දෙක තියෙන වැදගත්කම. මේ වෙනස්කම් දෙක. එතකොට පුළුවන් හරි තුන් ජය ගන්න. ඔයගොල්ලෝ මම මකන කඩලටක් ගන්න. ඔයගොල්ලෝ වීඩියෝ එක ඕනනම් නවත්තලා ඒක ඇරෙන්න ගන්න. පොඩ මං කටින් කියන ඒවා වලත් වැදගත් කොටස් තියෙනවනේ. ඌවත් ලිය පුළුවන්නේ. මොකද ඔක වෙන කවුරුත් බලන්නේ නැහැ. ඔය ලියන ඒවා. ආයෙ මේක කවුරුත් බලන්නේ නැහැ. වාම තමයි බලන්නේ. හැබැයි ඒක පැහැදිලිව තේරෙන්න ලියා ගන්න ඕනේ. නැතුව ආයෙ වාටවත් බලන්න බැරි වෙන ලියා ගන්න එපා. ඒකට කාටවත් බලන්න බෑනේ. මේ අන්නේ හිඳ පැහැදිලිව පිළිවෙලට ලියන්න. ඊළඟ එක පරමාණු සම්බන්ධයෙන් දී ඇති නිවැරදි වගන්තිය තෝරන්න. හරි. මොකද්ද පරමාණු සම්බන්ධයෙන් දී නිවැරදි වගන්තිය? පළවෙනි එක තියෙනවා සෑම මූලද්‍රව්‍ය පරමාණුවකම නියෂ්ටි නියුට්‍රෝන අඩංගු වේ කියලා. ලියපු පොඩි වුණානේ. මම ස්ක්‍රීන් එක දාගන්නේ. හරි කලින් ඒක වුණානේ. උඩට අරක වලියා ගන්න ඕනේ. එක දෙවෙනි අරින්දේ හරින්ද පීඩනයේ සමානයි බලයේ බෙදීම වර්ගඵලය කියලා. පීඩනයේ බලයේ බෙදීම වර්ගඵලය කියලා ලියා ගන්න ඕනේ. අනිත් එකේ බලයේ ලියා ගන්න උක්කේ විවහන කෘත්‍ය මේකෙන් මොකක්ද කියලා උක්කානුවක හැඩය ඔයගොල්ලෝ පොතෙන් බලා ගන්න. හරි උක්කානුවක හැඩය. ඊට පස්සේ මෙතන දැන් ඊළඟට තිබ්බ ප්‍රශ්නේ කාබෝහයිඩ්‍රේට් ඒ ජෛවණු කියලා දාලා. හරි ජෛවණු කියලා දාලා කාබෝහයිඩ්‍රේට් අයර්න් ලිපිඩ් ප්‍රෝටීන් ලිපිඩ් ප්‍රෝටීන් මේක න්‍යෂ්ටික අම්ල න්‍යූක්ලික් අම්ල නැත්නම් න්‍යෂ්ටික අම්ල න්‍යූක්ලික් අම්ල කියන්නේ. දැන් කාබෝහයිඩ්‍රේට් වල තියෙන සංයෝග කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් මේකේ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් ප්‍රෝටීන් වල කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් නයිට්‍රජන් හා සල්ෆර්. න්‍යෂ්ටික අම්ල වල කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් නයිට්‍රජන් හා ෆොස්ෆරස්. හරිද? මේකේ ෆොස්ෆරස් තියෙනවා. මේකේ සල්ෆර් තියෙනවා. ලෝකයේ දෙක වෙනද මේක කාබන් මේක හයිඩ්‍රජන් ඔක්සිජන් අනුපාතය දෙකට එකයි. මේකේ දෙකට එක නෙමේ කාබෝහයිඩ්‍රේට් වලට සාපේක්ෂව කාබෝහයිඩ්‍රේට් වලට සාපේක්ෂව හයිඩ්‍රජන් කාබෝහයිඩ්‍රේට් වල හයිඩ්‍රජන් කාබෝහයිඩ්‍රේට් වල හයිඩ්‍රජන් ප්‍රමාණයට සාපේක්ෂව ඔක්සිජන් ප්‍රමාණය අඩු. මෙතන එක අඩු නේද? ඉන්නතර කාබෝහයිඩ්‍රේට් වල හයිඩ්‍රජන් ප්‍රමාණය සාපේක්ෂව ඔක්සිජන් ප්‍රමාණය අඩුයි. මේ මොනවද ලිපිඩ වල දෙකට එක නෙමෙයි. හරි. ඉතින් ඊළඟට තියෙන හතරවෙනි ප්‍රශ්නේ. දැන් මේ තුන්වෙනි ප්‍රශ්නේ පොඩක් ටිකේ මට ඒක අර ස්ක්‍රීන් එක මම ස්ක්‍රීන් ෂෙයා කරන ගමන් නෙලිවේ. අනේ ඉන්න පොඩ්ඩක් ඉතින්.
මතකුම්. හරි. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ. පරමාණු සම්බන්ධයෙන් දී ඇති නිවැරදි වගන්තිය තෝරන්න. සෑම මූලද්‍රව්‍ය පරමාණුවකම නියෂ්ටි නියුට්‍රෝන අඩංගු වේ. ඒක තියමු. ආයේ ඊට පස්සේ දැන් ඒක මතකයි. එහෙම කියලා හිත. මොකද හරියටම දන්න. ඊළඟ එක බලන්න. සෑම පරමාණුවකම නියෂ්ටි අඩංගු නියුට්‍රෝන ගන්න ප්‍රෝටෝන ගන්න සමාන වේ. ඒකත් තියමු. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ කරන්නේ ඇදී එම මතක නැහැ කියලා හිතුණා කියන්නේ. ඊළඟට වෙනස් මූලද්‍රව්‍ය පරමාණු දෙක පරමාණු ක්‍රමාංක සමාන විය හැකිය. හරි වෙනස් මූලද්‍රව්‍ය දෙකක පරමාණු ක්‍රමාංක සමාන වෙන්න පුළුවන්ද? බැ. හරි ඒ කියන්නේ පරමාණුක ක්‍රමාංකය එක හැම මූල එක මූලද්‍රව්‍යයකට එකයි. ඒ කියන්නේ සෝඩියම් වලට 11ක් තියෙන්නේ. මොනකො ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියද්දී අපි දන්නේ මොකද? පරමාණු ක්‍රමාංකය. හරි. දවා ඔකේ ඔන්න ලියන්න හතර ඉස්සරහෙන් තරුවක් දාලා ලියන්න. පරමාණුක ක්‍රමාංකය මූලද්‍රව්‍යයට මොකද්ද? නිශ්චිතයි. ඒ කියන්නේ ඒකේ මූලද්‍රව්‍ය මූලද්‍රව්‍යයට පරමාණු ක්‍රමාංකය වෙනස් නොවේ කියලා දාගන්න. සෝඩියම් වල 11යි. දැන් අපි උඩ පරමාණු ක්‍රමාංකය 11 වෙන මූලද්‍රව්‍ය කියලා ගත්තොත් අපි දැනගන්න ඕනේ මොනවද? සෝඩියම්. ආයේ 6 වෙන මූලද්‍රව්‍ය මොකද්ද කියලා දැනගත්තොත් කිව්වොත් මොකද්ද? කාබන්. අන්න ඒ වගේ එහෙම අපි දැනගන්න අපි දන්නවා ඒකේ පරමාණු ක්‍රමාංකයෙන් ඒකේ මූලද්‍රව්‍ය මොකද්ද කියලා. ඉතින් ඒක වෙනස් වෙන්නේ නැහැ. ඊළඟ එක එකම මූලද්‍රව්‍ය වෙනස් ස්කන්ධ ක්‍රමාංක සහිත පරමාණු තිබිය හැකි. එකම මූලද්‍රව්‍ය වෙනස් ස්කන්ධ ක්‍රමාංක සහිත පරමාණු. හරි. අපි ඒක බලමු. එතෙන්. හරි. එකම මූලද්‍රව්‍ය වෙනස් ස්කන්ධ ක්‍රමාංක. අපි ඉගෙන ගන්නවා මොනවා කියලාද? සමස්ථානික කියලා. හරි. දැන් ඔයගොල්ලෝ පාඩමේ ඉගෙන ගන්නවා සමස්ථානික කියලා ජාතියක්. සමස්ථානික වල සමස්ථානික දැන් හයිඩ්‍රජන් වල සමස්ථානික ගත්තොත් හයිඩ්‍රජන් එක එක තියෙනවා. හයිඩ්‍රජන් එක දෙක තියෙනවා. හයිඩ්‍රජන් එක තුන තියෙනවා. හරි. ඔහොම සමස්ථානික තුනක් තියෙන හයිඩ්‍රජන් වල. එතකොට දැන් මේ පල්ලෙහෙන් තියෙන පරමාණු ක්‍රමාංක. උඩින් තියෙනවා ස්කන්ධ ක්‍රමාංක. එතකොට එකම මූලද්‍රව්‍ය වෙනස් ස්කන්ධ ක්‍රමාංක සහිත පරමාණු තියෙනවා. එකම මූලද්‍රව්‍ය මොකද? මූලද්‍රව්‍ය හයිඩ්‍රජන්. පරමාණු ක්‍රමාංක වෙනස් වෙන්නේ නැහැ. අපි බලන එකම පරමාණු ක්‍රමාංකයන්නේ. හරි. හයිඩ්‍රජන් නම් එකම තමයි. ආයි දෙක තුනෙන් නැහැ. දෙක આવොත් හීලියම් වෙනු. අන්න ඒ වගේ එකම එක දැන් ස්කන්ධ ක්‍රමාංක වෙනස්. එකම මූලද්‍රව්‍ය වෙනස් ස්කන්ධ ක්‍රමාංක සහිත පරමාණු තිබිය හැකියි. දැන් ඔයගොල්ලෝ දැනගෙන ඉන්නවා. තව එකක් දැන් අපි ගමුකෝ මේක 90ක්. x කියලා 90ක් තියෙනවා. x කියලා 90ක් තියෙනවා. ඕකේ. පල්ලැහැ තියෙනවා දැන්. මෙන්න මෙතන ඉසෙට් මෙන්සා a. හා ඉසෙට් එක. ඉසෙට් a කියලා තියෙනවා. එතකොට a කියන්නේ මොකද්ද? ඉසෙට් කියන්නේ මොකද්ද? ඔයගොල්ලන්ට දැන් ඔබ ප්‍රශ්නයක් පැටලෙන දැන් මේ වගේ එකක් දැක්කත් මොකද්ද මේ උඩින් තියෙන යටින් දෙක. මේ මේකත් තමයි මේ තියෙන්නේ. හයිඩ්‍රජන් වල උඩ තුන යට එක. ඒක තමයි මේනික අපි සමස්තයක් විදියට x කියන එකට ඕන එකක් එන්න පුළුවන්. a කියන එකටත් ඕන එකක් ගානක් එන්න පුළුවන්. z කියන එකටත් එන්න පුළුවන්. z එකෙන් පරමාණු මොකද්ද කියලා වෙනස් වෙනවා. දැන් මෙන්න මේක හරිද? මේ z කියන්නේ z කොහෙ තියෙන්නේ? එහෙම පහල. එහෙම මතකද? z තියෙන්නේ පහල. ඔකල දැන් පොලේ ලියද්දි නිකන් ලියන්න මේක නම ලියලා නිකන් ඔබලට ආය මතක නැති අය ඉන්න ඒක අමතක වෙනවා නම් කියලා පහළින් ඉන්න පරමාණුක හරි පහළ පයන්න පහළ පරමාණුක පරමාණුක ක්‍රමාංකය හරි පහළින් ඉන්න පරමාණුක ක්‍රමාංකය එන්න මේ පයන්න හිඳ තමයි පරමාණු ක්‍රමාංකය කියලා අපි කිව්වේ දැන් මේක තියෙන්නේ මොකද උඩ ස්කන්ධේ නේ උඩ ගතිය තියෙනවා ස්කේපම් උඩ ඇදෙන ගතියක් තියෙනවා එහෙනම් ඉඳලා ඔන්න ස්කන්ධ ක්‍රමාංකය හරිද ස්කන්ධ ක්‍රමාංකය කියන්නේ මේකට පරමාණු ක්‍රමාංකය කියන්නේ පහලෙකට ස්කන්ධ ක්‍රමාංකය කියන්නේ ඉහළෙකට දැන් ඔය හතරෙන් ප්‍රශ්න උත්තරේ හතර මම ඉතුරු උඩ ටිකක් දැන් කතා කරනවා හරි මේ මොකද ඒකෙන් හතරවෙනි එකේ ඉන්න උඩට පැහැදිලි කරන්න ඔක ලේසි
ඊළඟට මෙතන උදේකර ස්කන්ධ ක්‍රමාංකික වන 15කට පරමාණු ක්‍රමාංකය කිව්වා. ඔබල ඔන්න මේක අර හිමිකොලේ දාගන්න. ස්කන්ධ ක්‍රමාංකය මේක පරමාණු ක්‍රමාංකය. ආයේ ඔබල තව දැනගෙන ඉන්න ඕන එකක් තියෙනවා. ස්කන්ධ ක්‍රමාංකය කියන්නේ මොකක්ද? පරමාණු ක්‍රමාංකය කියන්නේ මුල් අවස්ථාවේ මුද්‍රව්‍ය පිරිනිවන්නේ විදියනේ. හරි, හයිඩ්‍රජන් තියෙන එක, ආයේ හීලියම් දෙක, මොකද ඔය විදියට යන එකනේ. ස්කන්ධ ක්‍රමාංකය මේකත් අර කොලේ දාගන්න. දැන් ඔයගොල්ලෝ කියන ප්‍රශ්නේ මේක ඕන නෑ. ස්කන්ධ ප්‍රමාණය සමානයි ප්‍රෝටෝන සංඛ්‍යාව ධන න්‍යූට්‍රෝන සංඛ්‍යාව. ස්කන්ධ ක්‍රමාංකය කියන්නේ ප්‍රෝටෝන සංඛ්‍යාව ධන න්‍යූට්‍රෝන සංඛ්‍යාවට. ඒක මතක තියාගන්න ඕනේ. මේ කොටු කරලා ඔබට දාගන්න. මේකත් දාගන්න ලීනි කොල්. හරි, ඊළඟට දැන් මේකෙන් ඕන්න පළවෙනි එක දුව කරන්න පුළුවන්. තව එකක් තියෙනවා. එතකොට මේ ප්‍රෝටෝන සංඛ්‍යාව කියන්නේ මොකද? ප්‍රෝටෝන සංඛ්‍යාව සමාන වෙනවා පරමාණු ක්‍රමාංකයට. හරි, ප්‍රෝටෝන සංඛ්‍යාව පරමාණු ක්‍රමාංකයට සමානයි. උදාසීන පරමාණුක දාසින්න පරමාණුක ප්‍රෝටෝන සංඛ්‍යාව පරමාණු ක්‍රමාංකයට සමානයි. ඒ කියන්නේ ප්‍රෝටෝන සංඛ්‍යාව පී සංඛ්‍යාව කියලා දාන්න. ඔගොල්ලෝ ලියන්න තියෙන්නේ ප්‍රෝටෝන සංඛ්‍යාව සමානයි පරමාණුක ප්‍රමාණයට. හරි, ප්‍රෝටෝන සංඛ්‍යාව සමානයි පරමාණු ප්‍රමාණයට. ඊළඟට තව තියෙනවා හරි, ඊළඟට මොකද පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ? සෑම මූලද්‍රව්‍ය පරමාණුකම න්‍යෂ්ටි න්‍යූට්‍රෝන අඩංගු. අපි හතරවෙනි ප්‍රශ්නේ අපි දී කිව්වා. හරිද? එක මූලද්‍රව්‍ය වෙනස් හතරෙන් උත්තර ආයේ ආයතනික. මේක අමතක කරනවා, ස්ක්‍රීන් ෂෙයා කරා. හරි, හයිඩ්‍රජන් වල එක එක තියෙනවා. හයිඩ්‍රජන් වල එක දෙක තියෙනවා, එක තුන කියලා තියෙනවා. ඊට පස්සේ මෙන්න ඉසෙට් එක්ස් කියලා අපි සංයෝගයක් ගත්තොත් මොකක් හරි ඒකේ උඩ ඒ යට ඉසෙට් කියලා නම් කරන්න. පහළ තියෙනවා, පහළ හින්දා පරමාණු ක්‍රමාංකය කියලා කියනවා. ඉහළ එකට ස්කන්ධ ක්‍රමාංකය කියලා කියනවා, උඩ ඉහළ ගතියක් තියෙන හින්දා. ඊට පස්සේ ස්කන්ධ ක්‍රමාංකය කියලා අපි ගන්න. මේ ස්කන්ධ ක්‍රමාංකය කියලා ගන්නේ ප්‍රෝටෝන සංඛ්‍යාවේ නියුට්‍රෝන සංඛ්‍යාවේ එකතුව. හරි, ස්කන්ධ ක්‍රමාංකය කියලා අපි ගන්නේ ප්‍රෝටෝන සංඛ්‍යාවේ නියුට්‍රෝන සංඛ්‍යාවේ එකතුව. එතකොට ප්‍රෝටෝන සංඛ්‍යාව කියන්නේ, දැන් අපි ප්‍රෝටෝන සංඛ්‍යාව කියලා කියන්නේ ප්‍රෝටෝන සංඛ්‍යාව කියන්නේ උදාසීන පරමාණුක ක්‍රමාංකයට. ප්‍රෝටෝන සංඛ්‍යාව කියන්නේ උදාසීන පරමාණුක පරමාණු ක්‍රමාංකයට. හරි, මොන ගැලේද? දෙවක ලියන්න. මේක එහෙම අර කොලේ දාගන්න. මේ පර කොලේ දාගන්න, හින් කොලේ මේක දාගන්න, මේක දාගන්න. හරි, ඊට පස්සේ මේකේ පළවෙනි එක මොකද්ද? සෑම මූලද්‍රව්‍ය පරමාණුකම න්‍යෂ්ටි න්‍යූට්‍රෝන අඩංගු වේ. හරි, සෑම මූලද්‍රව්‍ය පරමාණුකම න්‍යෂ්ටි න්‍යූට්‍රෝන අඩංගු වේ කියලා කියනවා. අපි බලමු මේක හරිද වැරදිද. දැන් මේක ගත්තේ කියන්නේ අපි මෙන්න මේ සෙට් එකනේ ගත්තේ. මේ සෙට් එක ගත්තේ. ඒක ගත්තේ ඇයි? අර මේ ස්කන්ධ ක්‍රමාංක වෙනස් කියලා පෙන්නන්න. දැන් මේකේ පළවෙනි එක ගත්තොත් ස්කන්ධ ක්‍රමාංකය කීයද? එකයි. හරි, ස්කන්ධ ක්‍රමාංකය ඉහළ තියෙන එකයි එකයි. ඒක ප්‍රෝටෝන සංඛ්‍යාව කිව්වේ මොකටද අපි? ප්‍රෝටෝන සංඛ්‍යාව කිව්වේ පරමාණු ක්‍රමාංකය. පරමාණු ක්‍රමාංකය කියන්නේ මොකද්ද? මේ පහළ තියෙන එක. හරි, ඒ කියන්නේ ඒකත් එකයි. එතකොට න්‍යූට්‍රෝන සංඛ්‍යාව, න්‍යූට්‍රෝන සංඛ්‍යාව හොයාගන්න පුළුවන්. න්‍යූට්‍රෝන සංඛ්‍යාවට n කියලා දාලා n උත්තරවලු කියද n සමානයි 1. n බිංදුවයි. ආරකේ කිව්ව මොකද? න්‍යූට්‍රෝන තියෙනවා කියලානේ කියන්නේ පළවෙනි එකේ. එතකොට න්‍යූට්‍රෝන තියෙනවා නේ? ඒක නෑ. හැම එකකටම නෑ. මේකේ තියෙනවා. මේකේ ප්‍රෝටෝන ස්කන්ධ මේක දාලා ඔයගොල්ලෝ හදන්න.
ස්කන්ධ ක්‍රමාංකය දෙකයි ඒක සමාන වෙනවා ප්‍රෝටෝන සංඛ්‍යාව එකයි මේක නියුට්‍රෝන සංඛ්‍යාව. ඒ කියන්නේ මුක්ත කරපම් කියන්නේ එකයි. ඒකට මේක නියුට්‍රෝන ගාන හොයන්න කියලා පේපර් එක ඊළඟට ඇහුවොත් මෙන්න මේක නියුට්‍රෝන ගාන කියද කියලා. ඔයාලා මොකක් හරි එකක් දීලා ඇහුවොත් නියුට්‍රෝන ගාන වෙන කියද කියලා. නියුට්‍රෝන ගාන වෙන්නේ මේකම දීලා මේකම වෙන මොකක් හරි එකක් දුන්න ගැන දීලා නියුට්‍රෝන ගාන කියද කියලා. අහුවට පස්සේ ඔයගොල්ලෝ හොයන්න පුළුවන් නියුට්‍රෝන ගාන කියද කියලා. මේක නියුට්‍රෝන ගාන දෙකයි. ඒතකොට මේකෙත් එහෙම හොයන්න ඇහුවොත් මොකක් හරි. මේ හිඳ මෙන්න මේ වාර වටේ කොටස් මම මේව කරනවා කිව්ව එකයි. ඒතකොට වෙන පේපර් එකකට ඇහුවොත් ඔයගොල්ලන්ට උත්තර දී ගන්න. මේක හයිඩ්‍රජන් වල ස්කන්ධ ක්‍රමාංකය තුනයි යට 15 පරමාණු ක්‍රමාංකය එකයි. ස්කන්ධ ක්‍රමාංකය තුනයි පරමාණු ක්‍රමාංකය එකයි ධන n. එතකොට n සමානයි දෙකයි. එතකොට ඒක පරමාණු ක්‍රමාංකය කියද ඒකේ මේක කීයද? දෙකයි. නියුට්‍රෝන සංඛ්‍යාව දෙකයි. එතකොට පළවෙනි එක වැරදි උත්තර. අන්න එකයි එක වැරදි උනේ. ඊළඟට දෙවෙනි එක. දෙවෙනි එක අහනවා සෑම පරමාණුවකම නියෂ්ටි අඩංගු නියුට්‍රෝන ගන්න ප්‍රෝටෝන ගන්න සමානයි. සෑම පරමාණුවක. දැන් පරමාණු කියන්නේ මෙවනේ හයිඩ්‍රජන් පරමාණු. ආයේ ඔය මූලද්‍රව්‍ය මේකේ වගේ තියෙන ඔක්කොම පරමාණු. හරි. ආයත වගේ තියෙන ඔක්කොම පරමාණු. හරිද? අණු කියන්නේ පරමාණු කියන්නේ කොහමද තනියෙන් එක අණු කියන්නේ ජලය කියන්නේ H2O මේකේ තියෙන පරමාණු මොනවද කියලා අහුවොත් හයිඩ්‍රජන් පරමාණු තියෙනවා ඔක්සිජන් පරමාණු තියෙනවා ඒ පරමාණු එකව වෙලා මෙන්න හැදෙන එකට තමයි අපි මොකද කියන්නේ අණුවක් කියලා කියන්නේ අණුවක් කියන්නේ පරමාණු එකව වෙලා හැදෙන එකට හරි ඊළඟට ඒක මොන වෙන්නේ පේන්නේ ලොකුවට අණුවක් කියන්නේ කොහම එක වෙලා හැදෙන මේක මොකද කියන්නේ සෑම පරමාණුවකටම නියෂ්ටි අඩංගු නියුට්‍රෝන ප්‍රෝටෝන ගන්න සමානයි සෑම පරමාණුවකම නියෂ්ටි නියුට්‍රෝන ගන්න ප්‍රෝටෝන ගන්න සමානයි හරි දැන් මෙතන නියුට්‍රෝන කීයක් තිබ්බද අපි මේකම ගත්තකින් ඒකම අපේ කින උඩටම සාකච්ඡා කරගන්න මේක කීයක් තිබ්බද නියුට්‍රෝන අරගේ ප්‍රශ්නේ කියන්නේ මොනවද නියුට්‍රෝන ගන්න ප්‍රෝටෝන ගන්න තමයි හැම එකම කීයක් හරි මේක නියුට්‍රෝන කීයක් තිබ්බද මේකනේ නෑ මේකනේ නියුට්‍රෝන එකයි හරි මේක නියුට්‍රෝන එකයි එතකොට ඒක ප්‍රෝටෝන කීයද ප්‍රෝටෝන කියන්නේ පරමාණු ක්‍රමාංකයද ඒක එකයි ඒක තමයි දැන් මේක ප්‍රෝටෝන ගාන එකයි නියුට්‍රෝන ගාන කියලා බිඳුව ඒ කියන්නේ ඒක සමානද නැහැ ඒ දෙක සමාන නැහැ තව ඊළඟට මේක බලන්න මේක ප්‍රෝටෝන ගාන එකයි නියුට්‍රෝන ගාන කියලා දෙකයි ඒ කියන්නේ ඒක ප්‍රෝටෝන නියුට්‍රෝනයි සමාන නැහැ අන්න එතකොට ඒ ප්‍රශ්නේ වැරදුනේ අන්න ඒ හින්දා හරිද අන්න ඒ හින්දා ඒක වැරදුනේ ඊළඟට වෙනස් මූලද්‍රව්‍ය පරමාණු දෙක පරමාණු ක්‍රමාංක සමාන විය හැකිය. මම කියන්නේ ඒක වෙන්න බෑ කියලා. සෝඩියම් වල පරමාණු ක්‍රමාංකය 15. හරිද? සෝඩියම් වල පරමාණු ක්‍රමාංකය 11යි. කාබන් වල 6යි. අවස්ථාවක ගත්තොත්. ඒකට කියනවා හරි? යාගෙන උඹල මතක තියාගන්න ඕනේ පාඩම් කරන්නේ මේවත් බලලා නැහැ. ආයේ නේද ප්‍රශ්න හැදිච්ච වෙලට වටේ කොටස් කරනවානේ වටේ කොටස් කරද්දී ඔයගොල්ලන්ට මේ ආයේ වෙන ප්‍රශ්නයක් අහක් කරගන්න පුළුවන් සෝඩියම් වල 11යි කාබන් වල 6 ඔන්න ඔය විදිහට ඒකට ආවර්තාවකම ගත්තොත් ආවර්තාවක මෙහෙම දෙන්න පොළේ ටග් ගන්න කරා මේ කොටස් අටකට බෙද හරි 1 2 3 4 5 6 7 8 හරි ඒ 8 මොනවාද කාණ්ඩ මේවා කාණ්ඩ ඊට පස්සේ මෙහෙම මැද්ද ඉරක් ගන්න මැද්ද ඉරක් ගහපුවම මේ දෙක ආවර්ත දෙකක් වෙනවා මෙතන උඩ කෙරවලේම දෙකයි යට මේ කෙරවල දෙකයි උඩ කෙරවලේ ඈතින් දෙකයි යට ළඟින් දෙකයි ඉතින් උන් මාක් කරගෙන යන්නේ ආයතන හිග ලිතියම් බැරියම උන් ගියා මාක් කරගෙන යන්නේ දැන් මෙතන සෝඩියම් නැතුව ප්‍රශ්න දැන් ප්‍රශ්න වල එහෙම දෙනවනේ මොකද දේවගත එක දෙනවා ආවර්තාවක දීලා පරමාණු ක්‍රමාංක 11ක් වන මූල ද්‍රව්‍යයක් කියලා. ඒකට අපි මෙතන ඒගොල්ලෝ දෙන්නේ x කියලා. හරිද? ඒගොල්ලෝ x කියලා දෙන්න අපි දන්නේ මොකද්ද කියලා. හරිද? ඒක පරමාණු ක්‍රමාංක 11ක් වන මූල ද්‍රව්‍යයක් x කියනවලු. මොකද්ද කියලා අහනවා. ඒකට 11 කියන්නේ මෙතනනේ. හරි.
ඒ කියන්නේ අපි දැනගන්න ඕනේ සෝඩියම් ගැන නේ කියලා තියෙන්නේ කියලා. හරිද? අනේ හයි කාබන් වලට 6යි, ඔක්සිජන් වලට 8යි. එන්නේ එහෙම ඒගොල්ලන්ට විතරයි පරමාණු ක්‍රමාංක තියෙන්නේ. ආයේ වෙන මොකද වෙන මොකක්වත් 6 නේ. වෙන මොනවත් 11 නේ. සෝඩියම්ට විතරයි 11. අනේ වගේ. එතකොට හරිද? ඊළඟට තියෙනවා පස්වෙනි ප්‍රශ්නේ. පස්වෙනි එක පහත සඳහන් ශාක පටක අතරින් සංකීර්ණ ස්ථිර පටකයක් වන්නේ කුමක්ද? හරි. ශාක පටක අතරින් සංකීර්ණ ස්ථිර පටකයක් කියන්නේ මොකද්ද කියලා. හරි. දැන් එතකොට ශාක පටක කොටස් දෙකකට බෙදෙනවා. ඒක මතකද? සංකීර්ණ ස්ථිර පටකයක් කියන්නේ මොකද්ද කියලා මේ එතනින් අහන්න. හරි. ශාක පටක කොටස් දෙකක් බෙදෙනවා නම් විභාජකයි ස්ථිරයි කියලා. හරි. විභාජක පටකයි ස්ථිර පටකයි කියලා. විභාජක පටක කියන්නේ ආය ආය බෙදෙනවා. හරි. දිගටම බෙදි බෙදි යනවා. ශාක පටක කොටස් දෙකකට බෙදෙනවා. ඒක ෂෝට් නෝට් එකක් වගේ ගහගන්න. විභාජක පටකයි ස්ථිර පටකයි. දැන් තව මාස දෙකයිනේ, දෙකක් ඕ දෙකයි තව ටිකකුයිනේ, සති ගණකුයිනේ. හින්දා මේ ටික මේ තනන්නේ මෙහෙමම බාරයක් ගන්න. ශාක පටක කොටස් දෙකේ විභාජකය ස්ථිරයි කියලා. ඕකේ. ස්ථිර පටක. හරිද? ස්ථිර පටක කියන්නේ ඉස්ස විභාජක විභාජනය විභාජක කියන්නේ ආය විභාජනය වෙන ඒවා. දිගට විභාජනය යනවා. ස්ථිර පටක කියන්නේ ආය විභාජනය වෙන්නේ. එතනින් නැවතිලා තියෙන්නේ. ස්ථිර පටක එතන විභාජනය වෙන්නේ නැති ඒවා අපි සරලයි සංකීර්ණයි කියලා කොටස් දෙක බෙදලා. අපි දැන් ප්‍රශ්නේ කතා කරන්නේ ස්ථිර පටක ගැන නේද? ඒක ඇත්තට යක්. මෙතන ස්ථිර පටක කොටස් දෙක බෙදනවා. සරල ස්ථිර පටක අනිත් එක සංකීර්ණ ස්ථිර පටක කියලා. හරි. සරල ස්ථිර පටකයි සංකීර්ණ ස්ථිර පටකයි කිය දෙකට බෙදෙනවා. සංකීර්ණ ස්ථිර පටකයි කිය කොටස් දෙකකට බෙදෙනවා. එතකොට සරල ස්ථිර පටක කියන්නේ මොනවද? සංකීර්ණ ස්ථිර පටක කියන්නේ මොනවද? සරලයි කියලා කියන්නේ ගන්න එහෙම මතක තියාගන්න. සරලයි කියන්නේ නිකන් සරල ගතිය. කියන්නේ එකම જાතියයි ඉන්නේ. ඒ කියන්නේ සෛල වර්ග එකම සෛල જાතියක් තියෙනවා. එකම වර්ගයේ සෛල. වෙන්නේ නැතනේ. වර්ගයේ සෛලෙන් හැදලා තියෙන්නේ. ඊට පස්සේ සංකීර්ණයි කියන්නේ වෙනස් වර්ග සෛල දෙකක් හෝ කීපයක්. හරි. සංකීර්ණයි කියන්නේ වෙනස් වර්ගවල සෛල දෙකක් හෝ සෛල දෙකක් හෝ කීපයක්. වෙනස් වර්ග වල සෛල දෙකක් හෝ කිහිපයක් එක්කවලා තමයි සංකීර්ණව හැදෙන්නේ. ඊට පස්සේ සරලව මොනවද සංකීර්ණව මොනවද කියලා තව බෙදන්න. සරලව තමයි සරලව තුනක් තියෙනවා. සංකීර්ණව දෙකක් තියෙනවා. සරලව තුනයි සංකීර්ණව දෙකයි. සරල තුන මොනවද? මුළු විස්තරයි මුළු විස්තරයි ස්ථිර කෝණාස්තරයි අනිත් එක දෘඩ ස්ථිරයි. ඔන්න ඔය ස්ථිර මුළු ස්ථිර ත්‍රිකෝණාස්තර දෘඩ ස්ථිර ඔන්න ඔය තුන තමයි මොනවා කියලා කියන්නේ? සරල ස්ථිර පටක කියලා කියන්නේ. ඊට සංකීර්ණ ස්ථිර පටක කියලා කියන්නේ ශෛල මහා ශෛල මහා ප්ලෝයම තමයි සංකීර්ණ ස්ථිර පටක. දැන් ඔයගොල්ලෝ මෙන්න මේකේ හැඩයන් බලගන්න. මේක මොනිය වෘත්තාකාරයි. මේක අන්තිම පෙරවල ඝනකම් වෙලා මේක ටිකක් දුර එක වටේම ටිකක් ඝනකම් වෙච්ච එකක් තියෙනවා. සෑහෙන්න මේක
දැන් මේකේ ප්‍රශ්නේ මොකද්ද? සංකීර්ණ ස්ථිර පටකයක්නේ. දැන් මේ දෙක සංකීර්ණයි. හරි. එතකොට මම කිව්වා වගේ මේ කොටේ දාන්න. ඒක පාඩම් කරද්දී දැනේ ෂෝට් නෝට් එකක් වගේ ඔබ හැදෙනු. හරි. ශෛලම. ශෛලමේකේ තියෙනවා ශෛල වර්ග 4. ෆ්ලෝරමේකේ තියෙනවා ශෛල වර්ග 4. ශෛලමේක හැදෙනේ ශෛල වර්ග 4කින්. ඒක අපි කියන්නේ මොකද්ද? වෙනස් වර්ග ශෛල දෙකක් හරි කිහිපයක් හරි. කියන්නේ මේ ශෛල වර්ග 4කින් මොකක්ද තියෙන්නේ? අපි එතකොට ශෛලම මේ හැදලා තියෙන මෙව ගත්තොත් ශෛල වර්ග ගත්තොත් වාහිනී ඒකක වාහකාද ශෛලමීය තන්තු තන්තුහා ශෛලමීය මුළුදු විස්තර වාහිනී ඒකක වාහකාබ තන්තු මුළුදු විස්තර ස්ථිර කෝණාස්තර ඔය වගේම හතරකින් හැදලා තියෙනවා මොනවද ස්ථිර කෝණාස්තර වල පෙනේර නල ඒකක සහචර සෛල එකේ තන්තු හා මුළුදු විස්තර හැදලා තියෙනවා පෙනේර නල ඒකක සහචර සෛල තන්තු හා මුළු විස්තර නොයස් ටික තමයි තියෙන්නේ. මේ විදියට ගහන්නේ. පානිය ඊටසේ මෙන්න මේක දැන් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ එකක් තියෙනවා දැන්. ඊළඟකට ඇහුවොත් ප්‍රශ්නෙක ඇහුවොත් සංකීර්ණ ස්ථිර පටකවල ශෛලම වල තියෙන ජීවි ශෛලිය මොකක්ද කියලා. නැත්තම් ප්ලෝයම වල තියෙන අජීවී සෛල මොනවද කියලා ඇහුවොත් මොකද කියන්නේ ඒක එහෙම ඇහුවොත් ඕගොල්ලන්ට එතකොට මේක ඇහුවා කියන්නේ ජීවී එක මොකක්ද කියලා මේක අහනවා අජීවී එක මොකක්ද කියලා හරි ඒ හින්දා මේක උනා පාඩම් ගන්න ලැබෙන්නේ මේක අනිත් තුනියම මේක තන්තු සහචරයි තන්තු මේ දෙක මාර්ක් කරලා ලියව. එතකොට මෙන්න මේ සෙට් එක තියෙනවනේ මොනවද? වාහිනී එක වාහකාප තන්තු. ඔව්ව අජීවි. හරි. මේ තුන. සෛලම වල වාහිනී වාහකාප තන්තු අජීවි. මුළු විස්තර ජීවි. මුළු විස්තර ජීවි. ෆ්ලෝයම වල. ෆ්ලෝයම වල පෙනේර නලයක සාත්‍ය සැට මුළු විස්තර. ඔන්න ඔය සෙට් එක මොනවද? නුව ජීවි. මේක කන පිස. හැබැයි දෙකේම මොකද ජීවි? මුළු විස්තර දෙකේම ජීවි. මෙන්න මේක. ජීවි. තන්තු දෙකේම අජීවි. හරි. දෙකෙන් තන්තු අජීවි නිරුස්තර ජීවි පළවෙනි ශෛලම කවහකා බය ජීවි ලොයම පෙනේරණ එක සාජජාවේ ජීවි අන්න ඔහොමයි දැන් ඔකට අගලියද මම මේ මගන ඔබලු ඉතින් යනවා හරි මකන මේ දෙක නවත්තලා හරි කියන්න හරි දර මොකක්ද ඒක පහත් සඳහන් ශාක පටක වල තුරින් සංකීර්ණ ස්ථිර පටකය මොනවද සංකීර්ණ ස්ථිර පටකය අර දැන් ෂෝට් නෝට් එක අප එක වගේ එකේ තියෙනවා මොනවද ස්ථිර පටකය ද්‍රව්‍යස්තර ස්ථිර කෝණස්තරය කියන්නේ මොනවද ඒවා සරලයි ශෛලමය ප්‍රවේමය කියන්නේ සංකීර්ණ ඒ කියන්නේ උත්තර ඊද හතර දැන් වෙන ප්‍රශ්නයක ඇහුවොත් සරල ස්ථිර පටකය කියන්නේ කියලා ඔකේ අනිත් පැත්ත ඔය ෂෝට් නෝට් එක පාඩම් ෂෝට් නෝට් එක වගේ තියෙන එක පාඩම් ගන්න ඇදී ඒකයි මම කිව්වේ මේක නිකන් පේපර් ක්ලාස් එකක් නෙමෙයි පොඩ්ඩක් අර වටේ කියලා දීලා
කොහොමද උත්තරේ එන්නේ? ආය වෙන ප්‍රශ්නයකට කොහොමද වා තනියම උත්තර? මේකෙම මතක තියාගන්නේ. අන්න ඒ වගේ වලට මේ පුළුවන්. එතකොට මේ වගේ ප්‍රශ්න ටිකක් කරන් ගියම වට එක කියලා දෙන්න. පොඩ්ඩක් තමයි වෙලා යන. නිකන් උත්තරේ ටිකක් කියනවනේ මේනේ. උත්තරේ නිකන් කිව්වනะ. පැකින් දෙකින්. පැය දෙකින් විතර මේක මුළු මුළු පේපරේම ඉවර කරන්න පුළුවන්. ඒ කියන්නේ එසේ එකයි වේව කත දෙකම ඉවර කරන්න පුළුවන් පැය දෙකකින්. MCQ එක නිකන් උත්තර ටික කියාගෙන ගිහිල්ලා මෙන්න මේකට මෙහෙම වෙන්නේ ඕනනම් කියන්න පුළුවන්. පාතන ශාක බලන සංකීර්ණ ස්ථිර පටකයක් වන්නේ මොකක්ද කියලා ඊට පස්සේ කියන්න පුළුවන්. ස්ථිර පටක දෙකක් තියෙනවා, ශෛලමයි ප්ලෝයමයි. ඉතින් මේ ශෛලම තමයි ස්ථිර පටකයක් වෙන්නේ කියලා කියනවා. ඒකයි මං කිව්වේ. දැන් මේ විභාගයට දැන් තව මාස ගානේ. ඒ හින්දා ඒ මාස ගාන ඔයාට නිකන් උත්තරේ විතර දැනන් වැඩක් නැහැනේ. උත්තරේ වටේ තියෙන ඒවා දැනගන්න ඕනේ. ඒ හින්දා පොඩ්ඩක් මේ මම වටේවත් කියන්නේ. එතකොට වෙන ප්‍රශ්නයකට ආවොත් දැන් අපි කරන පේපර්ස් නෑ කියලා ඉතින් ඒ ප්‍රශ්න උනම් එන්න කලාතුරකින් එකක් දෙකක් එන්න ඉඩ තියෙනවා. ඒත් ඒ ප්‍රශ්නේ හැදිච්ච කෑලි එන්න පුළුවන් නේ. අන්න ඒ හින්දා මෙහෙම කරන්න. හරි, ඊළඟට ලෝහ සන්නායකයක් තුලින් විද්‍යුත් ධාරාවක් ගමන් කිරීම දායක වන අංශුව කුමක්ද? ලෝහ සන්නායකය තුලින් විද්‍යුත් ධාරාවක් ගමන් කිරීම අංශු. ඔයගොල්ලෝ දැනගන්න ඕනේ විද්‍යුත් ධාරාවක් ගමන් කරන්නේ මොන අංශකින්ද කියලා. දැන් ධාරාවක් ගමන් කරන්නේ බැටරි එක කොහොමද? දැන් මේක අපි කියමු බැටරි. හරිද? මේක ධනාත්මක, මේක ඍණාත්මක. බැටරි එක. හරි. බැටරි එක ධනාත්මක, ඍණාත්මක. මේකට අපි මෙන්න කම්බියක් සෙට් කරා. අපි කම්බිය ටික ලොකුවට කම්බියක් සෙට් කරා. දැන් මේක සන්නායකය. කම්බියක් කියන්නේ සන්නායකය. එතකොට සාමාන්‍ය දැන් ලයිට් එක සෙට් කරන ලයිට් එක පත් වෙනවා. එතකොට ලයිට් එක පත් වෙන්නේ මොකක්ද? ඕකෙන් ධාරාවක් ගලාගෙන යන හින්දා. සාමාන්‍යයෙන් ධාරාව ගලාගෙන යන්නේ කොයි පැත්තටද? ධාරාව ගලන්නේ දැන් හින්දා රින්ට. ඕන ලියන ධාරාව ගලන දිශාව කියලා දාලා ධනයෙන් සිට ඍණ. ඒ කියන්නේ මේ ධන පැත්තෙන් නම් මෙහෙම ධාරාව ගලාගෙන ඉන්නේ ඍණ පැත්තට. හරි. එතකොට දැන් මෙන්න මේ එහෙම ධාරාව ගලන්නේ මොකක් හින්දාද කියලා මේ ප්‍රශ්නේ අහන්නේ. ධාරාව ගලන්නේ මොකක් හින්දාද ප්‍රශ්නේ අහන්නේ. ධාරාව ගලන්නේ දැන් මේවා වල මේක ලොකු කරොත් අපි හිතමුකෝ මෙන්න මෙහෙම මේ කම්බිය අපි පුළුවන් තරම් ලොකු කරා. හරිද? විශාල කරපුවම මේ කම්බිය ඇතුලේ තියෙන මොන ආරෝපණද? ඉලෙක්ට්‍රෝන. ඒ කියන්නේ ඍණ ආරෝපණ. හ්ම්. ඍණ ආරෝපණ තියෙනවා හතර වටේ. ඒක තැන්වල තියෙනවා. හරිද? ඔව්ව අහඹු චරිත සිද්ධ කරන්න. ඒ කියන්නේ මේක මේ පැත්තට යනවා නම් මේක මෙහෙම. ඒක එක එක පැති වලට ඕවා යනවා. ආයේ මෙහෙම. ඕකම. එහෙම එක පැත්තක් නෑ. ආයේ මෙහෙම ඔවා වැඩි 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 උම එක එක පැති වලට යන ගමන් තියෙනවා. මේ මේකක් අපි ලොකු කරා. හරිද? මේකේ එතකොට දැන් මේක මේ කම්බිය දිගේ මොහොමනේ තියෙන්නේ. මේ පැත්ත මොකද්ද? මේ පැත්ත ධන පැත්ත. ධනය ගිනයි මොකද එන්නේ? ආකර්ෂණය. හරි, ධනය ගිනයි ආකර්ෂණය. ඒ කියන්නේ මේ ඍණ ආරෝපණ ටික මේ දැන් මේකෙත් මෙහෙ ඍණ තියෙනවා. ඔව්ව ටික මේ ධන පැත්තට ඇදිලා යනවා. හරි. ධන පැත්තට මේ ඍණ ටික ඇදිලා යනවා. මේ පැත්තෙත් මෙහෙම ඇදි ඇදි යනවා. මෙහෙම තියෙන ඒවා ටික මෙහෙම ඍණවා එකම පැත්තකට හැදෙන. මේ පැත්තට මෙහෙම මේ පැත්තට යනවා කියන්නකො. මේ පැත්තේ බැටරිය ධන පැත්ත තියෙන කියලා හිතන්න. මේ පැත්තේ ඍණ පැත්ත. ඒතකොට ඍණ විකර්ෂණය කරන ධන පැත්තෙන් ආකර්ෂණය කරනවා. ධන පැත්ත මෙහෙනම් මෙහෙනම් මේ පැත්තට මෙහෙම තිබ්බේවා මෙහෙම හැදිලා එකම පැත්තකට යනවා. ඔන්න ඕක තමයි ඉලෙක්ට්‍රෝන ගන්න දිශාව. හරිද? ඉලෙක්ට්‍රෝන ගන්න දිශාව කියලා අපි මෙව කරන්නේ මෙන්න මේ ඉලෙක්ට්‍රෝන ගලාගෙන යන පැත්තට. මේ ඉලෙක්ට්‍රෝන ගලාගෙන යන ඉලෙක්ට්‍රෝන ඩින ඉන්න දාලට ඔන්න ඔය ඉලෙක්ට්‍රෝන ගන්න දිශාවට විරුද්ධ දිශාව තමයි ධාරාව ගලන්නේ. ඉලෙක්ට්‍රෝන ගලන දිශාවට විරුද්ධ දිශාවට තමයි ධාරාව ගලන්නේ. එතකොට මේකේ අනිත් පැත්ත මේ පැත්තට I කියන්නේ ධාරාව. ධාරාව ගලන්නේ නැහැ. අන්න ඒකයි ධාරාව ගලන දිශාව ධනෙ ඉඳන් ඍණට කියලා ආවේ. හරි. ධාරාව ගලන දිශාව ධනෙ ඉඳන් ඍණට කියලා ආවේ මෙන්න මේ හේතුවින්ද.
මේ ඉලෙක්ට්‍රෝන මෙහෙ පැත්තේ ඉඳන් මේ පැත්තට ගලනවා හරිද? මේ පැත්තේ ඉඳන් අර පැත්තට ඉලෙක්ට්‍රෝන ගලනවා හරිද? බැටරි ආකර්ෂණය හින්දා ඒ ඉලෙක්ට්‍රෝන ගලන දිශාවට විරුද්ධ දිශාව තමයි. ඉලෙක්ට්‍රෝන ගලන දිශාවට විරුද්ධ දිශාව ධාරාව ගලන දිශාව කියලා අපි ගන්නවා. ඉලෙක්ට්‍රෝන ගලන දිශාවට විරුද්ධ දිශාව ධාරාව ගලන දිශාව කියලා ගන්නවා. එතකොට දැන් ප්‍රශ්න මොකද තව දෙයක් කියන ගත්තේ මොකද්ද? ධාරාව ගලන දන්නේ නැති අය ඉන්නවා නම් ධාරාව ගලන කොයි පැත්තටද ගන්නේ? දරන්නට කියලා දන්නේ නැති අය ඉගෙන ගන්නවා. මේක මේ ගතුන අර කොලේ තමයි මේ කෑල්ල. අර හීනි කොලේ. ඔයගොල්ලන්ට තේරෙනවා නම් මට මේ කෑල්ල මතක නැහැ, මේ කෑල්ල පොඩ්ඩක් ආයෙ ආයෙ බලන්න ඕන කියන කෑලි එහෙම තියෙනවනේ. මොකද ආද? මොකද මේ කොලේ ආයෙ වාමනේ බලන්නේ. මේ කොටස දාන්න. මොකද මේ මෙහෙම මේ මොකද ඔයගොල්ලෝ අතන කියන්නේ මෙහෙම අහඹු චලිතය දෙනවා හරිද? ඉලෙක්ට්‍රෝන අහඹු චලිතය දෙනවා. ඒක බැටරිය වෙන පැත්තෙන් දන පැත්තට දෙන ආකර්ෂණය හින්දා එකම දිශාවකට ගලනවා හරිද? එකම දිශාවකට ගලනවා. එකම දිශාවකට ගලන හින්දා ඒව ධන බැටරිය ධන අග්‍රය දිශාවට ගලනවා. ඒ එතකොට ඒක ඉලෙක්ට්‍රෝන ගලන දිශාව වෙනවා. ඉලෙක්ට්‍රෝන ගලන දිශාවට විරුද්ධ දිශාව අපි ධාරාව ගලන දිශාව කියනවා. ඒ හින්දා ඒක අනිත් පැත්තට මොන ධාරාව යනවා. එම නිසා ධාරාව ගලන්නේ දණින් දණින්ද කියලා අපි කියනවා. හරිද? මම වැඩි කියන්නේ නෝ. ඔයගොල්ලන්ට වීඩියෝ එක නම් දාන්නේ එහෙමද? මොකද ඊයේ ලයිව් ක්ලාස් එක ගන්න බැරි වුණානේ පොඩි ප්‍රශ්න වගේ. එතකොට ඒකේ උත්තරේ කියද? එතකොට ලෝහසන විද්‍යුත්දාර ආගමක දායක අංශය මොකක්ද කියලා අහපුවා කියන්නේ මොකද? ඉලෙක්ට්‍රෝන. හරි. අපි කියනවා ඉලෙක්ට්‍රෝනේ කියලා. දැන් ඊළඟට Mn Zn SO4 sulfate Im SO4 දන සිං. ඔන්න ඕකේ. ඉතින් රසායනික සමීකරණයේ එම්නිස දක්වා ඇති ලෝහය කුමක්ද කියලා අහනවා. ලෝහය විය හැක්කේ. මම මේ පළවෙනි ප්‍රශ්න 10 කරලා වීඩියෝ එක නවත්තලා ආයෙත් අර එකක් ගමුනේ. ඒතකොට නැත්තම් වීඩියෝ දික් වුණාම බලන්න මේ පානන. දික් වෙනවා ඉතින් කොහොමද? ඉන්ද අපි එහෙම කරමු. වෙලාවත් වෙනවනේ. M then Zn SO4 M SO4 sink. ඉහත රසායනික සමීකරණය M ලෙස දක්වා ඇති ලෝහය විය හැකියි. ඕකනේ දීලා තියෙන්නේ. දීමනේ සරුත්ති. සිංහල සිංහල දැන් ඉතකොට ඔන්න ඔය ප්‍රශ්නේ බලන්න. ඔකල සාමාන්‍යයෙන් දැනගෙන ඉන්න ඕනේ මොනවද? මේ සෙට් SO4 වල සංයුතය කියන කියලා. SO4 කොහොම සාමාන්‍යයෙන් තියෙන්නේ? SO4 2 minus විදියට. දැන් මේ පේපර් එකේ ඔයගොල්ලෝ දෙකම දෙනවා. දැන් මේ පළවෙනි ප්‍රශ්න සෙට් එකක් ගන්න බද අමාරු. හරි. අනිත් පේපර් එක බලද්දි මේක ප්‍රශ්න ටිකක් අමාරු. කියන්නේ දැන් අර පරමාණු ගැන අහලා තිබ්බ එක ඒක පොඩ්ඩක් වටේ අහගන්න දැනගන්න ඕන. අර කලින් එකනේ දේසි. දැන් ඒක ස්පටක ගැන තිබ්බ එක ඊළඟට අර ධාරාව ගන්න එක ඒකත් එහෙම ලොකුවට අවුලක් නෑ. ඒත් ඔයගොල්ලෝ ඉතින් ඒක තියරිය හරියට දැනගෙන ඉන්න ඕනේ. මොකක් හින්දාද එහෙම ධාරාව ගන්නේ කියලා. නිකන් ධාරාව ගලන දිශාව විතරක් දැනගෙන ඉන්න එක නෙවෙයි. එතකොට ඉලෙක්ට්‍රෝන හින්දායි ගලන්නේ කියලා හිතා ගන්න බෑ. ඒකයි මම ඒ වටේ කොටස් එක කිව්වේ. දැන් මේකත් ටිකක්
වෙනස්. දැන් සල්ෆේට් SO4 2- කියන්නේ සල්ෆේට් කියලා. ඕකේ දැන් විනායනයක්. මෙහෙම මේකට කියන්නේ මොකද? විනායනයක සංයුජතාවය කියන්නේ මේ විනායනය. සල්ෆේට් වල සංයුජතාවය කියන්නේ දෙකයි. විනායනයක මේ තියෙන විනායනය තමයි සංයුජතාවය කියලා කියන්නේ. අයනයක හරිද? එතකොට අපි ඒක ලකුණු සලකන්නේ. දැන් ගත්ත කියන්නේකෝ Fe2+. ඒක ධන දෙක. හරි ධන දෙක තියෙන එක එහෙමනම්. එතකොට මේ සංයුතාවේ දෙකයි කියලා අපි ගන්න. දැන් එතකොට මේකේ සංයුතාවේ ඔයගොල්ලෝ දන්නවද? නෑ. සිම්පල් දන්නේ. මේක මොකක්ද කියලා අපි දන්නේම නෑනේ. මේකේ සංයුතාවේ දෙකයි. ඔයගොල්ලෝ ඉඳගෙන තියෙනවා මේක සංයුතාවේ අරගෙන සංයුතාවේ මාරු කරලා ලියන. හරිද? සංයුතාවේ මාරු කරලා ලියනවා නේද? කියන්නේ මේ පැත්ත දෙක දානවා. ආයි මේක තියෙන සංයුතාවේ මේ පැත්තට දානවා. මේක මොකද්ද දැන්? දන්නේ කෙනෙක් දන්නවා ඕක මොකද්ද තියෙන්නේ කියලා. ඕක දන්නේ නැති කෙනෙක් ඉන්නවා කියන්නේ උත්තරේ හදාගන්න කොහොම හරි. එයා දැනගන්න ඕනේ. මේකෙන් හදාගන්න. මේකෙන් ඒක පිටින් මේක හදාගන්න ඔයා ගත්තනම් හරි. ඔය වගේ තමයි ඉතින් පොඩි පොඩි දේවල් දැනගන්න ඕන. මේකෙන් මේ පැත්තට සංයුතාවේ මාරු කරන්න අපි අන්තිම මේක හදාගන්න මේ අණුව. හරිද? මේ අණුව හදාගන්න එහෙම. එතකොට මේකේ මේ දෙක මේ පැත්තට යනවා. අන්තිමටම මේ එතන එකක්වත් තියෙනවා. මෙතන එකයි මෙතනත් එකයි. කියන්නේ මේ සංයුතාව දෙක කැපිලා. හරි මොකක් හරි තිබ්බනම් සංයුතාව තිබ්බනම් එක්කෝ මේකට ඒ අංක එනවා. නැත්නම් මේකට වරහණක් දාලා මේක සංයුතාවේ මේකට එනවා. හරි ඒ කියන්නේ සුළු කරාට පස්සේ. ඒ කියන්නේ මේක දැන් සුළු වෙනවා කියන්නේ මේකට තිබ්බලා තියෙන කීයද දෙක. එතකොට මේ සංවිධානය එකයි. ඒ කියන්නේ දෙකට දෙක කැපිලා අන්තිමට sinc 2 SO4 2 minus වෙන්න ඕන. 2 minus 2 SO4 2 minus 2 වෙන්න ඕන එක මෙහෙම වෙන්නේ මේ අන්තිමේ මේ දෙක සුළු වෙන හින්දා. හරි මේ දෙක සුළු දෙක දෙකනේ තියෙන්නේ. එතකොට මෙතන වරහන් දාන්න ඕනේ. වරහන් දාන්නේ මෙන්න මේකටම දෙක පොදි පොදි කියලා පෙන්වන්න. මේකත් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. දැන් ඒතර මෙතන කීයද? SO4 2 2. ඒතර මෙතන SO4 2 හැදිලා තියෙනවා. ඒකෙත් මේ වෙච්ච දේම වෙලා තියෙනවානේ. සංයුතාව ඇවිල්ලා අන්තිමටම මුකුත් නැහැ නේ. එන්ට යටින් ඉලක්කමක් ඇවිල්ලත් නැහැ. SO4 වලට වරහණක් දාලා ඉලක්කමක් ඇවිල්ලත් නැහැ. ඒ කියන්නේ මේ දෙකේම තිබ්බලා තියෙන මොකද්ද? එකම සංයුතාවේ කියලා කියන්නේ. කියන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ SO4 2 9. ඒ කියන්නේ ඒක සංයුතාවේ දෙකයි. M වල සංයුතාවය දෙකයි කියලා අපිට ගන්න පුළුවන් මොකද මෙන්න මේ තියරියම ගන්න මෙතන තියෙන හරි SO4 ඉඳ තමයි මෙතන මෙතන ඉස්සෙල් දෙක ඕනේ නැහැ අපිට හරිද සිංක් එකක් ඕනේ නැහැ අපිට මේ කරන්න මාල් සිංක් එක මෙව කරේ මේක හදා ගන්න විදිහට ඔතන මේව ලියන විදිහ මතක නැති අය ඉන්නවා නම් ඒගොල්ලන්ට මේකෙන් පුළුවන් නේද සංයුතාවය කියන්නේ දැන් නිකම් පරමාණුවක් ගත්තොත් හරිද කයි දෙකයි තුනයි හතරයි පහයි කයි දෙකයි තුනයි හතරයි පහයි හයයි පහයි අටයි අයු මෙන්න මෙහෙම උන්ටයි යටයි වෙන් කරන්න කියලා කියන්නේ සංයුතාවේ දැන් වලට සංයුතාවේ මතක නැත්නම් සංයුතාවේ ගන්න කොහොමද එකයි දෙකයි තුනයි හතර හතර වෙනි එකේ සංයුතාවේ හතර හතර වෙනි එකේ ඉතින් යට බෙන්ගලනේ අපි උදේට ගමු මේ මේක ලියා ගන්න ඒක ලියාගෙන ඊට පස්සේ මම මේ කියන එක තොරන් දාන කොහෙද අර මං කියවන ඉන්නේ ගොලේ දාන්නේ දැන් මේ සංයුතාවය සංයුතාවේ මතක නැත්නම් සංයුතාවේ ගන්න මේක හතරයි හතර වෙනි කාණ්ඩේ ව ඔක්කොම හතරයි මේක නේ හතර හතර වෙනි කාණ්ඩේකේ සංයුතාවේ හතරයි ඊට පස්සේ 3 2 1 කියලා යනවා 3 කොහමද එන්නේ 3 යනවා 3 වෙනි කාණ්ඩේකට දෙක යනවා දෙවෙනි කාණ්ඩයට එක යනවා පළවෙනි කාණ්ඩයට ආයේ මේකම අනිත් පැත්තට යනවා තුන යනවා මේ පැත්තට මොකද හතරෙන් හතර තමයි මැද දෙකට තියෙන්නේ ඉතුරු ටික මෙහෙම බෙදි බෙදි යනවා හරි මෙහෙම මතක තියාගන්න ආයේ මේ අන්තිම එකේ සංයුතාවය කියද බිංදුවට මොකද මෙවුවා මේ සංයුතාවය කියලා කියන්නේ මෙවුවා දැන් අණු හදනවනේ හරි මොකදදී ඒකේ තියෙන රුමාල් කරගන්න ඔය වගේ මේකක් උච්ච වායු හදන්නේ නැහනේ උච්ච වායු මොකද
අනුව සලන ප්‍රතික්‍රියාවලිය නැහැ. ඉඳ උච්ච වාය වල සංයුතය බිඳුවයි. මේක හතර වෙනි එකේ හතරයි තුනේ පස් වෙනි එකේ තුනයි. එහෙනම් මෙහෙම මේක ඇඳලා මතකද මේක ඔන්න යට පැත්තට ඇඳලා තමයි තුන් වෙනි එක යනවා දෙපැත්තට. ආයෙ දෙවෙනි එක දෙපැත්තට යනවා. කොහොමද? මේ එතකොට දැන් මේ සෝ මේ අනිත් එක මෙන්න මේවා. මේ ඍණායන වල ඍණාරෝප මේ අයන වල ආරෝපණය තමයි ඕල සංගීතාවේ කියන්නේ. මේක එක දෙක. දැන් නැති අය ඉන්නවනේ ඔය වගේ ගෝලින් උපුතු කරගන්න. මොකද මේක ඕන වෙනවා මේ මේකකට. අනු ලියන්න එහෙම එනවනේ. නැත්තම් මේ MCQ එකට එන්න පුළුවන්. හරි. දැන් මේක දෙකයිනේ. හරි. මේක දෙකයි. සංගීතාවේ දෙකයි. දෙකයි කියන්නේ එතන වෙන්න මේ කාණ්ඩේ වෙන්න පුළුවන්. මේ කාණ්ඩේ වෙන්න පුළුවන්. හරිද? සංයුතාවේ දෙකයි කියන්නේ මෙන්න මේ කාණ්ඩේ හරි මේ කාණ්ඩේ හරි වෙන්න පුළුවන්. දැන් බලන්න ඔයගොල්ලන්ට තියෙන මේ මූලද්‍රව්‍ය විශ්ව විතරයිනේ. හරිද? සංයුතාවේ දෙක එකක් වෙනවා කියන්නේ මෙතනදී සංයුතාවේ දෙකක් තියෙන මූලද්‍රව්‍යයක් වෙනවා කියන්නේ. මේක සාමාන්‍යයෙන් තියෙනවා ඇත්ත කොහොමද? මේක 2 plus විදිහට තියෙනවා ඇත්ත. මොකද ආරෝපණ සිම් මෙතන සිම් 2 plus විදිහට ඇත්ත. හරි. මෙහෙමයි තියෙන්නේ. එතකොට මෙතනත් මේ ආරෝපණය හින්දා තමයි මෙතනින් මෙහෙම වෙන්නේ දෙක දෙක කියලා අපි ගන්න පුළුවන්. ඕකේ එල වලින් කියන්න පුළුවන් ඔක්සිකරණ අංශ ගැන. උඹලන්ට එහෙම නැතුව ඇති. එතකොට දැන් මේක එකයි මන් ටිකක් මෙහෙම කියන්නේ. බලන්න මෙතන දෙවෙනි කාණ්ඩයේ තියෙනවද මොන හරි කොපර් අයන් ලෙඩ් එනවා. PB කියන්නේ ලෙඩ් එවුවා. ඔයගලන්ට තියෙනවද මේ ගණන නැහැ. උගන්නන්න තියෙන එකක් තියෙනවනේ. ඉතින් මැග්නීසියම් කියලා උනේ නිකන් උන කණාවට ගහුවොත් කණාවට ගන්න එක නම් මේක දන්නේ නැතුව එයා මැග්නීසියම් තෝරගත්තොත් ඒ හරි. එයා මැග්නීසියම් ගැන අහලා තියෙන හින්දා නැත්නම් අහලා නැති එකක් කියලා වෙන එකට ගහුවොත් ඉතින් එයාට කණාව එකක් නැහැ. අන්න ඒ හින්දා දැන් මේකේ දෙවෙනි කාණ්ඩේ තියෙනවා මොනවද? මැග්නීසියම්. මෙන්න මෙතන සෝඩියම්, මෙතන මැග්නීසියම්. මෙතනනේ මැග්නීසියම් තියෙන්නේ. දොළොස් වෙනි එකනේ. දොළොස් වෙනි එක තමයි සාමාන්‍ය මැග්නීසියම්. හරිද? දොළොස් වෙනි එකේ මැග්නීසියම් තියෙන්නේ. අන්න ඒ හින්දා මෙතන උත්තරයට අපි මැග්නීසියම් කියලා ගන්න පුළුවන්. හරිද? අන්න එහෙම එක මැග්නීසියම් කියලා අපි ගත්තේ. හරි. මෙන්න මෙතන ওই සංයුතාවේ කේස් එකක් තමයි එතනත් බලන්න දීලා තියෙන්නේ. දැන් ඊළඟට පහත රසායනික සමීකරණ ආයතන ප්‍රතික්‍රියා ඉහත රසායනික සමීකරණ ආයතන ප්‍රතික්‍රියා වර්ගය කුමක්ද කියලා හරි. හරි. ප්‍රතික්‍රියා වර්ගය. ප්‍රතික්‍රියා වර්ග තියෙනවා. ඔය තියෙන ඔය ප්‍රතික්‍රියා වර්ග හතර තමයි තියෙන්නේ. හරි. ඔය ඔයගලට දීලා තියෙන ප්‍රතික්‍රියා වර්ග හතර තමයි තියෙනවා. සංයෝජනයි, වියෝජනයි, ඒක විස්ථාපනයි, ද්විත්ව විස්ථාපනයි. ඔය ප්‍රතික්‍රියා වර්ග හතරෙන් මේක මොකක්ද කියලා හරි. හරි. දැන් සංයෝජනයක් කියන්නේ මොකක්ද? සාමාන්‍ය එකතු වෙනවා. වියෝජනයක් කියන්නේ කැඩලා වෙන් වෙලා යනවා. දැන් මෙතනදී මෙතන මොකක්ද වෙලා තියෙන්නේ? මෙතනදී වෙලා තියෙන්නේ මේකත් මම මෙතනදී වෙලා තියෙන්නේ එකක් එළියට ගිහිල්ලා තේනවා. එකක් එළියට ගිහිල්ලා නේද? සිංක් එළියට ගිහිල්ලා සිම් කොහමද තිබ්බේ කලින්? මෙහෙම ඉස්සෙද්දී SO4 විදියට තිබ්බේ. මෙහෙම තිබ්බේක අර විදියට වුණා. මොකද ඉස්සෙද්දී SO4 කියලා තියෙන එක මේ විදියට වුණා. ඒ විදියට වුණේ. හරි. ඒ විදියට වෙලා කියන්නේ එකක් එළියට ගිහිල්ලා. නිකන් විස්ථාපනයක් කියන්නේ නිකන් දුර ගිය ගතියක් නේ. ඒක එකක් ඈත් වෙලා ගිහිල්ලා තියෙන්නේ. හරි. මෙහෙම තියෙන එක විස්ථාපනය කියලා සාමාන්‍යයෙන් අපි කියන්නේ. හරිද? මෙහෙම දැන් මේක අණුවක් තියෙනවනේ. ඔව් මෙහෙම තියෙන එක. ඒ කියන්නේ එකට තියෙන අණුව වෙනස් විදියකට හැදෙන එක. වෙන එකක් වෙන එක. මේක ඉසෙඩෙන් සාමාන්‍ය ඉසෙඩෙන් 2 plus විදියට. ඒක ඉසෙඩෙන් තනි එකක් විදිහට හැදෙනවා. මෙහෙම තිබ්බ එක මෙහෙම තනි එකක් වෙනස් එකක් විදිහට හැදෙනවා.
වෙනස් අණුවක් විදිහට හැදෙන. දැන් ඒක ද්විත්ව ස්ථාපන කියන්නේ. ඔයම දැන් මේක වෙනස් තනි අණුවක් විදිහට හැදෙන. අරක තව වෙනස් අණු දෙකක් විදිහට කැඩෙනවා. මෙහෙම තියෙන එක වෙනස් අණු දෙකක් විදිහට කැඩෙනවා. අපි බලමු මොකද ඔයගොල්ලන්ගේ තියරි එකේ කොහොමද තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ තච්චි පොත එහෙම ගන්න. ඒක විස්ථාපනය කියන්නේ මොනවද? ඒක විස්ථාපනය කියන්නේ මූලද්‍රව්‍යයක් යම් සංයෝගයක පවතින මූල විස්ථාපනය කරමින් ඊට හිමි ස්ථානය අත්කරගෙන වෙනත් සංයෝගයක් සෑදීමේ ප්‍රතික්‍රියාව. අරක විස්ථාපනය කරලා තියෙන මොනවද? දැන් මේක වගේ නම් කොහමද? සින්කුයි කොපර් සල්ෆේටුයි. මේක සින්ක් සල්ෆේට් කොපර්. මේකේ මෙයාට හිමි ස්ථානය කොපර්ට හිමි ස්ථානය මොකද්ද? කොපර් සල්ෆේට් එක තියෙන. ඒක විස්ථාපනය කරලා කොපර් වෙලා තියෙන. මේ විතරක් එහෙමනේ. කොපර් තියෙන කොපර් සල්ෆේට් තියෙන එක කොපර් විදිහට විස්ථාපනය කරලා තියෙනවා. හරිද? වෙනත් සංයෝගයක් සාදන්න ඒක වෙනත් ස්ථානයක් වෙනත් එකක් විදිහට ඒක හැමෝ කරලා තියෙනවා. දැන් ද්විත්ව විස්ථාපන වලදී යම් සංයෝග වල මූලද්‍රව්‍යයක් හෝ අයන ඛණ්ඩයක් වෙනත් සංයෝග මූලද්‍රව්‍යයක් හෝ අයන ඛණ්ඩයක් සමග හුවමාරුවේ ප්‍රතික්‍රියාව. අරක වෙන සංයෝගයක් විතරයි කරන්නේ. මේක වෙන එකක් කරන එක විතරයි කරලා තියෙන්නේ. මේකෙදි මොකද්ද? මේකේ තියෙන අයන ඛණ්ඩයක් හරි අයනයක්. අයන ඛණ්ඩයක් හෝ මූලද්‍රව්‍යයක් හරි. දැන් මේකේ සෝඩියම් කොහමද තියෙන්නේ? සෝඩියම් ප්ලස්. OH තියෙන්නේ OH මයිනස් හයිඩ්‍රොක්සයිඩ් විදියට. දැසේ OH එක මෙතන තියෙන OH එක මෙතන FeOH Fe එක කව වෙලා F අර සංයුතාවේ මාරු වෙලා තියෙන්නේ. OH වල ඍණායනයක් නේ. ඍණ ඍණ එකනේ. සංයුතාවේ කියද ඒතර ඍණ එක නම් අපි ඒකේ අංක විතරයි බලන්නේ. එකයි. Fe එතන 2 plus විදියට තියෙන එකේ 2 එකේ එකයි. සංයුතාව දෙක මාරු වෙලා. දැන් සෝඩියම් සල්ෆේට්. ඒ කියන්නේ මෙහෙම තියෙන එකක් මෙහෙම දෙකක් වෙලා වෙනවා. සෝඩියම් මෙතනට ඇවිල්ලා හයිඩ්‍රොක්සයිඩ් මෙතනට ඇවිල්ලා. මෙහෙම තියෙන එක දෙකකට කැඩලා. අන්න එක දෙකක් විස්ථාපනය වෙලා يعني සංයෝග දෙකක් වගේ හැදිලා තියෙන්නේ. අන්න ඒකයි උතන කියලා තියෙන්නේ. හරිද? එතකොට විහිද රසායනික සමීකරණය ඇතුළේ ප්‍රතික්‍රියා වර්ගය කුමක්ද කියලා බලමු. ඒක විස්ථාපන. ඊළඟට විෂම පෝෂීන් පමණක් අයත් වන රාජධානී වන්නේ විෂම පෝෂීන් අයත් ඕගොල්ලෝ දැන් විෂම පෝෂීන් අයත් විතරනේ වන්නේ මොන තව කොටස අපි ශාක වර්ගීකරණය ගැන කතා කරන්නේ. හරිද? ශාක වර්ගීකරණය තව කොහෙන් හරි આવොත් මේකෙන් කැලලා තිබ්බොත් ඒක ලියා ගන්න පුළුවන්. විස්තර කරනවා මම පොඩ්ඩක්. ශාක නෙමෙයි මෙතන වර්ගීකරණයනේ දැන් අපි කතා කරන්නේ. ශාක නෙමෙයි. එතකොට මොනවද අධිරාජධානි තියෙනවා කියද්ද අධිරාජධානි තුනක් තියෙනවා. ආකියා බැක්ටීරියා යුකැරියා. මොනවද? ආකියා බැක්ටීරියා යුකැරියා. යුකැරියා කියලා තුනක් තියෙනවා. මේකේ ආස්කියා වල මුක්කුද ඉන්නේ බැක්ටීරියා වල මුක්කුද ඉන්නේ ඔන්න ඔබ ටික බලා ගන්න ඕන. මේක හැබැයි චූනියෂ්ටිකේ ඉන්නේ මුක්කුද යුකැරියා වල විතරයි. මේකේ ප්‍රාග්නියෂ්ටික මේකත් ප්‍රාග්නියෂ්ටිකේ නියෂ්ටිකේ මේක ස්තුනියෂ්ටික. ස්තුනියෂ්ටිකයි කියන්නේ සංවිධානයේ වෙච්ච නියෂ්ටියක් තියෙනවා කියලා කියනවා. මුන්ට විතරයි සංවිධානයේ වෙච්ච නියෂ්ටිය තියෙනවා.
මුණ්ඩ සංවිධානය වෙච්ච ඥාෂ්ටියක් නෑ මුණ්ඩත් නෑ මේ දෙකලොන්ටම නෑ. එතකොට යුකැරියා කියන අධිරාජධානිය රාජධානි කීයකට බෙදෙනවද? යුකැරියා රාජධානි හතරකට බෙදෙනවා. මේ යුකැරියා කියන එක රාජධානි හතරකට බෙදෙනවා. මොනවද ඒ රාජධානි හතර මොනවද කියලා ඔයගොල්ලෝ ඊටත් බලන්න ඉන්නවා. ප්‍රොටිස්ට මංගයි ප්ලාන්ටේ හා ඇනිමල් ඔන්න ඔය හතර ප්‍රොටිස්ට ෆංගයි ප්ලාන්ට් ඇනිමාලියා කියලා හතර. ඔතනන්ද ෂෝට් නෝට් එකක් හැදෙන්නේ. මෙන්න මේක ඔන්න මම දැකලා තිබ්බා මේ සමාන ස්ට්‍රක්චර් වල මෙන්න මේව දීලා තිබ්බා. ඉස්තෙන් පුරවන්න. මෙන්න මේක මෙතන ඉන්නේ ඇති කරලා මේ දෙක විතරක් දුන්නොත් ඔයාලා දැනගන්න ඕනේ මේක ඉන්නේ කියලා. හරි. මේ සෙට් එකේ මේකයි මේකයි නැති කරලා තිබ්බොත් දැනගන්න ඕනේ මේ මේ වලට මොනවද එන්නේ කියලා. හරි. ඕක මතක තියෙනවා. ප්‍රොටිස්ටා වල, ෆංගයි වල, ප්ලාන්ට් වල, ඇනිමාලියා වල. ප්‍රොටිස්ටා වල සාමාන්‍යයෙන් ඉන්නේ මොකුද? ප්‍රොටිස්ටා වල ඉන්නවා සත්තු. හරි. සත්තු. ඒකේ නිකන් ලොකුවට මේවා වෙච්ච නෑ. උන්ට ඉන්නේ මුල්වල් පැරණිසිම්. උල්ලා පැරණි සිම්. අලස් උල්ලාසා පැරමිසියම් ඉන්නේ. උල්ලා පැරමිසියම් ඉන්නේ. මේ යටි ඉරක් ගහන්න මේ විද්‍යාත්මක නම හරිදුන්ගේ පැරමිසියම් දැන් මුදල දැන් ප්‍රොටිස්ටා වලට ඉන්නේ. මොකක්ද කියන්නේ නිලි ෆංගයි කියන්නේ නිලි. හරිද? ෆංගයි කියන්නේ නිලි. ආයෙත් ප්ලාන්ට් එක කියන්නේ ප්ලාන්ට් කියපම ශාක. හරි. ඇනිමාලියා කියපුවම සතුන්. ඇනිමාලියා කියපම සතුන්. දැන් ඒතකොට මේකේ ඔයගොල්ලන්ගෙන් අහලා තිබ්බ මොකද්ද ප්‍රශ්නේ? විශ්ව පෝෂණ පමණක් ඇතුළු රාජ්‍යයක්. අපි මෙතන රාජධානී ටික ගැන කතා කරා. දැන් එතකොට තවය තියෙනවා මේක අපි මොකද රාජධානී ටික දාන්නේ බෙදුවේ. හරි. ඒ කියන්නේ අපි රාජධානී ටික බෙදාගෙන බෙදාගෙන ආවා. දැන් මේ රාජධානී ටික අපිට බෙදන්න පුළුවන් මොනවද? පෝෂණ යනු. මෙවනේ අපි රාජධානී කිව්වේ ওই රාජධානී ටික පෝෂණ යනු බෙදන්න පුළුවන්. නෑ ඒක ටිකක් කොහෙන්ද ගන්න තියන්නේ? ඒක නම් මෙන්න මේ කාණ්ඩ ටික පස්සේ දෙනවා. පෝෂණ යනු. මම කිව්වනේ මේවා ටික වල ලියා ගන්න. මේවා අපිට දැන නෑ. මේවා මතක ටික කාර මතක් වෙනවා. නෝ ලියා ගන්න දන්නවා කියලා නිකන් ඉන්නත් එපා. ලියා ගන්න. ඒකට ෂෝට් නෝට් එකක් වගේත් මතක හිටිනවා මේක. ඒකයි මම මේ මාස දෙකේ මේ විදියට එකක් කරන්න ගිහින් තියෙන්නේ. ඒකට දන්නේ තව අල්ල ගන්න ඉන්න ළමයි ඉන්නවනේ. ඒගොල්ලන්ට එතකොට තව ටිකක් වැඩිපුර පාඩම් ටිකක් අහන්න. දන්නේ නැති ඒවා අහුවෙනවා මතකේව මතක් වෙනවා. හරි. එතකොට පෝෂණය බෙදුණා මේ ටික අපි බලමු පෝෂණය මේ වට සෙට් එකට බෙදුම්. ආයෙ මොනවද? ප්‍රොටිස්ට ෆංගල් ප්ලාන්ටේ ඇනිමාලිය. හරි මං මෙලව ඔබලා හරි නේ. ප්‍රොටිස්ටා ෆංගයි ප්ලාන්ට් ඇනිමාලි. හරි. ඔබලා ලකුණු පැහැදිලි ඇති නේ මං කියන්නේ හරි නක්ක. මල පොඩ්ඩක් කනින්. කන පිට වගේ වෙන්නේ. හරි. එතකොට ප්‍රොටිස්ටා වල ඉන්න මොකද? සම්පෝෂින් විෂම පෝෂින්. හැම උල්ලා මොන පාටද? පොළ පාට. හරි. එම් ගහ. හරිද? කොළ පාට කියන්නේ මේ හෘද ප්‍රද තියෙනවනේ. හරිද? කොළ පාට දැන් හෘද ප්‍රද තියෙන. ඒ කියන්නේ ප්‍රොටිස්ටා වල සම්පෝෂින් ආයි විෂම පෝෂින් නේ තවත් ෂෝට් නෝට් එකකට කැලලා පෝෂණය මේ මේ රාජධානී වලට බෙදුවා අපි. උල්ලා කොළ පාට. හරිද? උල්ලා කියන්නේ තල සාමාන්‍ය ශාකයක්. ඒකේ හරිත ප්‍රද තියෙනවා නේද? සෑම පෝෂි සමාන සුම ආහාර ප්‍රද ගන්න. මේ පැරමීසියම් විෂම පෝෂි. විෂම පෝෂි නේ වෙනත්
සතෙක් සත්තු කුඩා සතුන් ආහාරයට ගන්නවා හරිද? ඒ හින්දා එනවා පංගයි තෙලීර. පංගයි මොනවද? පංගයි විෂම පෝෂක. උන්ට අපි මෘතෝක ජීවන් කියලා කියනවා හරිද? ඒ කියන්නේ දිරපු කොටස් ආහාරයට ගන්න උන්නේ. අපි මෘතෝක ජීවන් කියලා කියනවා. පංගයි විෂම පෝෂක. ඊට පස්සේ ප්ලාන්ට් එක. ප්ලාන්ට් එක සෑම් පෝෂක. ප්ලාන්ට් එක ස්වයං පෝෂි. එතකොට ඇනිමාලියා ඇනිමාලියත් විෂම පෝෂි. මේ ප්ලාන්ට් එකක් තමයි බඳුරා හැම දස් තියෙන ඒවා විෂම පෝෂිත් ඒවා හරිද? ඇනිමාලියා ඔක්කොම මොකද විෂම පෝෂි. ප්ලාන්ට් එක ස්වයං පෝෂි. පංගයි විෂම් පෝෂී. ප්‍රොටිස්ටා ප්‍රොටිස්ටා සයම් පෝෂී විෂ පෝෂී ආගත් දෙක මිනි පේපරේ බලමු ඊළඟට උත්තරේ. විෂම පෝෂී පමණක් අයත් වන රාජධානි. විෂම පෝෂී පමණ. එතකොට මොකද? පංගයි විෂම් පෝෂී ඇනිමාලියා විෂම් පෝෂී. පංගයි ඇනිමාලියා දෙක. ඒ කියන්නේ උත්තරේ කියද? හතර. ඔබලන්ට ඔකේ උත්තර මෙව ගන්න. එතන උත්තර ටික අපි කපන විදියෙන් හිතාගෙන ගියොත් හරිද? අයින් කරන්න. ෆංගයි ප්‍රොටිස්ටා තියෙනවා. ප්‍රොටිස්ටා වල උල්ලා ඉන්නවා. උල්ලා පොළ පාටයි. පොළ පාට ඉඳන් සම්පෝෂී. ඒතකොට මිෂන් පෝෂීන් එන්නේ බෑ. මෙතන පමණක් කොහොමද යන්නේ? උන් එන්නේ බෑ. දෙවෙනි එක මොකද? ආයි ප්‍රොටිස්ටා ඉන්න ප්ලාන්ට් එක. ප්ලාන්ට් එක ඉන්නවනම් කොහොමද මිෂන් පෝෂීන් වෙන්නේ බෑනේ? මේකත් බෑ. ඊළඟට තුන්වෙනි එක ප්ලාන්ට් එක ඉන්නවා ඉඳ බෑ. හතරවෙනි එක ඕන නම් අර සෙට් එකම අයින් කරගෙන ගියෙන්ද හතරවෙනි එක ගන්න පුළුවන්. නැත්තම් මෙන්න මේක විදියට පංගල විෂම පෝෂී. ඒ දිවිර මොකක් හරි මතනේ හැපෙන්නේ. ඒක මැරිච්ච සත්තු මත ඔය වගේ කුණු වෙන දේවල් උග මතන දිලිර හැදෙන්නේ. ඒ හින්දා ඒක විෂම පෝෂී. හරි. ඔකත් ගහගෙන. මේකත් කියන්නේ. මං මේ උගන්නන කම මොකද ලිව්වත් කමක් නැහැ. එතකොට නැත්තම් මේ යන වෙලාවත් එක්ක වෙලාවක් යනවනේ. උඹ ලිව්වත් කමක් නැහැ. නැත්තම් ඉගලේ වෙන වීඩියෝ එක නවත්තලා ලිව්වත් ඒත් කමක් නැහැ. මේක මං කියන වෙලාවට අහන් ඉඳලා හරිද? කියන වෙලාවට අහන් ඉඳලා ඊට පස්සේ ලිව්වත් කමක් නැහැ. එතකොට හොඳට තව ටිකක් මතක හිටියෙ. නැත්තම් අහන් ඉන්නේ නැහැ. හරි. ඊළඟ එක. ඊළඟ එක පහත ව්‍යවහාරයෙන් පොලිතින් වල පුනරාවර්තනය එකක්. ඕක නම් ඉතින් පාඩම් කරන්න තියෙන තියරියක් මම ඉතින් පුනරාවර්තනය එකක. බලමු. පුනරාවර්තනය එකක සම්බන්ධ මේ තියන්නේ අන්තිම මේ කැලෙන් තියන්නේ හයිඩ්‍රෝකාබන් කැලෙන් ආමේති මොකද පොලිතින් වල පුනරාවර්තනය එකක මේක ඉතින් පාඩම් කරන්න තියෙන්නේ ඇඳලා පුරුදුලා හරි බලලා හරි දැකලා හරි ඔහොම තමයි ඉතින් ඕක කරන්න තියෙන්නේ පොල් කඩන විතර ගණන් ගන්න බෑ මේ තත්ත්ව තියෙනවා ඉතින් හරි දැන් විතර පොලිතින් වල පුනරාවර්තනය එකක මොකද්ද ඔය වගුව දීලා තියෙන ඔය වගුව ඊට පස්සේ PVC වල පොලිවයරන් ක්ලෝරයිඩ් කියලා කියන්නේ ඉඳ ක්ලෝරයිඩ් ක්ලෝරින් එකක් තියෙනවා ඉඳ ක්ලෝරින් තියෙනවා ක්ලෝරින් එකක් තියෙන ඉඳ අතන පුනරාවර්තනය කියන්නේ ක්ලෝරින් එකද පොලි ටෙට්‍රා ෆ්ලෝරෝ ඇති ෆ්ලෝරෝ කියපුවම ටෙට්‍රා ෆ්ලෝරෝ ගා ෆ්ලෝරෝ ෆ්ලෝරින් හතරක් තියෙනවා හරි මෙදි ටෙට්‍රා ෆ්ලෝරෝ ඒ කියන්නේ ෆ්ලෝරින් හතරක් පොලි ෆ්ලෝරෝ ඇති අර ඇති ඉන්නේ පොලිතින් වල H4යි
මේක H3යි CH එකක් වෙනකොට Cl එල ක්ලෝරින් එකක් ඇවිල්ලා. එහෙමයි වෙලා තියෙන්නේ. මම මේක නවත්තලා ඊට පස්සේ දැන් ආයෙ ඊළඟ 10 ඊට පස්සේ සාකච්ඡා කරනවා. නැත්නම් උඹලා මේ වෙලාව කියන වීඩියෝ දිගම වැඩි වෙනවා.